Alle? Okay. छुट्टा पारकुना गणा गाने पा हशानों के मैच मंगीता नहीं किया हशानों के तब का क्रिकेट मैच दाखिल नहीं मुका सीन देख किया ना टैक कर मैं स्लो मोड दे रहा गेम में कैसे उठा ना पोटे अब मैं वैर चैट बड़ा गन वैर मेरे को हजा गन का पोटा केस पे Kali tamu tu gambling jam musa yang sangat sekali. Thank you very much gambling jam, gambling jam, gambling jam kali. Abi kan cricket match kak, tournament kak, one over, eko over kali tienne, eko over kali tienne. Komen, komen tu, komen tu. Make ya tu ah, make make. Cepat tu thank you kau tu. Thank kan helayan hasanul. Kali tu korang jaga sendu akhir bulu. Hindu kiri kiri nela, ne? Orang kalau match kahana, mana meta? Tangka rendon. Kita mau minum minum meti kah? Jangan. Hey, mau minum yang lain? Ah. Hit. Okay. Meko hodai itu? Eka? Netang ar rau matu dah tu. लाइट तक ऐम होता ही लू सास्वित आवे नहीं ओके Welcome to the stream anyways. Right. Happy yang muka dia lagi ni kira baru. Happy game lah, game lah, game lah. Right. Happy baru pun ada Discord dia muka dia lagi ni kira mata. Ada kan ada ni? Mana ada WhatsApp? Hello. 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 Live in ni. Mana ya? Me lobby kita join ni bukan? Alright. Okay. ओया मचा वर्दक करना
හරිනේ මේ කොයිට් කළේ නෝ තාගේ මැච් එක දැන්නද දැන් ඒ කියන්නේ ස්ට්‍රීම් එක වෙන්නේ කාගේද හෂාන හෙලා ඩෝටෝ ඔය දෙන්නගේ මැච් එක ගහලා අකෝ අරය අන්න ගියා හෑ ප්‍රොෆෙසර් කෝ ප්‍රොෆෙසර් කෝ කෞෂද පෙර තෑන්ක් යු ඩොනගර හේ මන් ය කොමද ඔද ඉන්න කෞෂද පොට්ට පොට්ට බැටරි ලා තියෙන මට බැතර තරුෂ වන්ඩර් සස් ඕකේ නා මේ තෑන්ක් යු සර් තරුෂ හෙලෝ තෑන්ක් යු හේ නෑ මෙයා වණ හරි කවුද එහෙනම් මම මේ මට ඇහුන්නේ නැහැ. ඔව් නෑ මේ මම කොහොමත් මේ ඔයාලා කතා ගන්න ඕනේ නැහැ. මේ chat මම කියන්නම් ඇවිල්ලා වෙන්න ඕනේ දේ. ඒකට ලේසියෙන් ඔයාලට මෙහෙ unmute කරන්න ගන්න ඕනේ නැහැ. නෑ අපි දෙන්නට පොඩ මොනිරේ වල chat එකක් දාගෙන ගහන් තිබුණා හරිනේ. හිරන් ඔව් අපිට මේ වෙන match එකක් පටන් ගන්න ඕනේ. අපි මේ match එක පටන් ගන්න පුළුවන්ද අපිට මේ stream එකට? මොකද අරකේ පොඩි case එකක් තියෙනවා හෙලාගේ. මේ කොකේද? හෙලාගේ හෂාන්ගේ match එකේ පොඩි issue එකක් තියෙනවා. අපිට මනියාගේ professor ජීගේ stream කරන්න පුළුවන්ද? පුළුවන්. මේ මනියා ආපු ගමන් අපි පටන් ගමු පුළුවන්. මනිය හරි එනකවා හරි එහෙනම් මං මේ ප්‍රොඩක්ෂන් එක ඔකට ගන්නම් හිරන් හරි සෞම්‍යවත් සෞම්‍යවත් බෑනේ සෞම්‍ය වෙන්න නතර කොහොමද ෆීඩ් දෙන්නේ ආ පොඩේ කන පොඩේ කන පොඩේ බලන්න එහෙම නැත්නම් මෙයාලා වේරෝ බිඩ් ජොයින් කරමු හරි පොඩේ ඇයි මෙන් ආ හරි මෙයාත් ආවනේ චුට්ටක් ඉන්න මේ සමාහෙට පොඩක් ඉන්න ඔයාලේ මැච් එක ස්ට්‍රීම් කරන්න වෙන සීන් නැත් තියෙන්නේ එහෙමනොත් එහෙම හොස් මොකද කරමු මොකද තන්නේ ගිස් ඉස්සරහින් ඉන්නේ අරේ ගාව වෙන ගාව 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 මං ඔයාලා මේක ප්‍රැක්ටිස් කරන්නේ මේ මාත් එක්ක අද ඉන්නේ මේ මැච් එකේ පළවෙනි මැච් එකේ බොයිස් ඇන් ගර්ල්ස් ප්‍රොෆෙසර් ඩී ඔකල දැකලා ඉතින් යා ක්‍රිකට් ගේම් ක්‍රිකට් 19 නේද ඔව් ක්‍රිකට් 19 රෙස්ලිං එක මේව තමයි ස්පෝට් එක ගොඩක් රෙස්ලිං ඔක්කොම මරා ගන්න ඒවා තමයි ගහන්නේ ක්‍රිකට් මැච් එක මරා ගන්න යන්නේ මනියා ප්‍රොෆෙසර් ඔකට අලුත් අයිඩියා එකක් තියෙන එකට එන්න 45 45 45 ප්‍රොෆෙසර් ඩී එක තමයි අපි ගන්නේ ප්‍රොෆෙසර් ඩී what does that d stand for d stand for දිනුක ප්‍රොෆෙසර් දිනුක what are professors s at the monahari ඈ ප්‍රොසෙසර් වෙලා සීන් නැති නේ මේ 45 නේද වැඩ කරන්නේ 45 45 not exist නේ 45 45 45 45 තුනක් වැඩ කරන්නේ ඉන්න මම බල බල නෑ not exist දාලා නෑ තාමන රූම් එක දාලා නෑ මනිය බය වෙලාලු ඇත්තද මනිය බය වෙලා කියන්නේ ඔයා ගහන්නේ ක්‍රිකට් මැච් ලු මේකේ මම මේ අද තමයි දාගත්තේ ක්‍රිකට් ගේම් එක අන්තිමට ගේම 2007 දොවේ 46 2007 ගේම් එක අම්මෝ හරි වේදනයි මට ඇවුරනේ බොයිස් මයිට ගොඩක් දන්නව ඇති මේ මනියව මනියා අපේ මනියා මනියා මනිත මා පේන්නේ නැනේ පේන්නේ නැනේ ඒ කොහොමද පෙන්වන්න ගන්න බැරි බෑ බෑ ඕව කරන්න කියලා ඔක්කොම අන්තිමේ කියලා ඕන්නේ අම්මෝ මේ බොයිස් මේ කෝඩ් එක 46 46 46 ආ 46 ඒකනේ අප්පා හරි මේ මම පෙරදුරුත් මම නෑ පෙරදුරුත් ලැජ්ජයි නේද ඔයා දිනන්න ඕනේ මොකද ඔයා මෙච්චර ටිකක් සීන්න ගින පොරක් නේ එහෙම කියලා ඉතින් මේක ගැහුවේ නෑනේ දෙයන්නේ මේ ගේම් එක අතීර දාගත්තා හරි වෙන්නයි මට තියනවා මම ක්‍රිකට් ජීවිතේ ගහලා නෑ ගහලා තියනවා සීරියස්ලි බොරු කියන්න එපා බොරු කියන්න එපා අදට හිතන්න මං ගහලා නෑ කියලා ඔව් හරි වෙදලා යාලේ කපුලුන්ට පුච්ච ඉන්නවත කියලා හනවා කපිලුണ്ട് පොච්ච නැහැනේ කපිලුണ്ട് පොච්ච නැල්ල ඉන්නේ ඕකේ වන්දනාගාරු වන්දනාගාරු කරකැවේ කාරු කරුවා ඔය මනිය ප්‍රෝඩාව දාන්නේ ඔක ප්‍රැක්ටිස් කරලා ලෙවල් ඉන්නේ හරි වේදනයි මට ඒ කරුවලයි කියලා තියෙන බොයිස් මේ මේක අර ස්ප්ලිට් කැම් කියන අපි ගල්මල් ලෑස්ති කරලා තියෙන්නේ මම පිළිගන්නද මොකද මනිය මගේ වීඩියෝ එකට රිටර්න් කරලා දාලා තිබ්බ සිංගිති පාතාලේ රැප් කියලා එහෙම කරන්න එපාලු හොරා හරි වේදනයි මණියට සෑහෙන ෆෑන් බේස් එකක් ඉන්න මගේකෙත් ආ නයිස් කපිලා ඉන්න පරිදි සුදු පාට වේදී කියලා මම අම්මට උඩේ මොකක්ද දෙන්නේ මියා දැන් නම් නිකන් දාඩියක් දැම්මේ TikTok එකක් යා let's get it beat මණියා සද්දයක් නැහැ ටික වෙලාවක් ඉඳන් ඈ මම එහෙම නැද්ද හලෝ
සටි zoom එකේ connect වෙන්න. ඔයගොල්ලෝ zoom එකේ කතා බහ වෙවි play කරන්න. එතන මම zoom එකේ audio එකට දැන් join වෙන්න. zoom අතේ හරිනේ. පල්ලේ වංගත පැත්තේ ගිහින් එක click කරන් join audio, join computer audio. චුට්ට එන්න. හරි. මනිය ඇහෙනවද මාව? ඇහෙනවා. හරි. zoom එකෙන්නේ? ඔව් zoom එකෙන් ඔයගොල්ලන්ගේ audio ගන්නවා අපි. zoom එකෙන් join වෙන audio එකට zoom එක මොකද ඉන්නේ නැත්තේ අර zoom එකේ minimize කරන සීන් එකක් තියෙනා නේද minimize කරන ඔව් ඒක ඒකයි වෙන්න ඇති ඒක ඉන්නේ නැණි අප්පා cancel අප්පා arrow එකක් එක්ක ඇති දකුණු පැත්තට වෙන්න වගේ screen එකේ පොඩියට කොටුවක් වෙලා ආ හරි හරි මේ තියෙන්නේ තියනවා ඔයාගල්ලේ කොහොමද අප්පා ඉතින් ඒක ආ මේ තියෙන්නේ යටටම මේ තියෙන්නේ ලකුණු පැත්තේ උඩට හැංගිලා ඉන්න shape එකේ හරි වේදනයි මට හරි join audio join audio හරි වෙන්න පුළුවන් නැත්නම් console එක වෙන්න පුළුවන් ඔහොම ඉන්න unmute කරගන්න බෑ ඔහොම join වෙලා ඉන්න මම කියන්න ගන්න join audio join වුණා computer එක වෙන්න පුළුවන් හරි professor join වෙලා ඉන්න හරි දැන් කාලේ නම් ඔයගොල්ලෝ mobile phone එක වෙන්න පුළුවන් මම හිතන්නේ touch phones ආවට පස්සේ mobile gaming කියන එක සෑහෙන ඉස්සරහට වෙලා තියෙන ඉතින් මේ ඔක්කොමත් එක ඔයගොල්ලෝ එකතු වෙලා ඉඳලා තියෙන gaming කියන එක ඔයගොල්ලෝ දන්න දෙයක් හැබැයි e-sports කියන එක ඇත්තටම පටන් ගත්තේ සෑහෙන අවුරුදු ගානකට කලින් ලෝකේ පුරාවටම තිබිලා තියෙන දෙයක් හැබැයි ලොකෝට සුපර් ගිරන් සුපර් ගිරන් නාම මම ගිරන් සුපර් ගිරන් ගස්සස්පර තෑන්කියු සුපර් ගිරන් කියන එක මම දැන් දෙවි ක්‍රමාරජ සේව කර අරුම දාන ගන්න පුළුවන් එනකම් මේක ලොකෝ අපිට ගොඩ දෙනා ක්‍රිකට් 2007 වල බොම් ලොකෝට ලයි මම ඒක කාලේ සෑහෙන එන්ජොයි කරා මේක අවුද මේක නම් මොබයිල් ගේම් එකක් පළවෙනි පාර්ට්ම කරේ 2011 මට මතක විදියට කරේ පළවෙනි පාර්ට්ම 2012 රෂාන් අනුනම කර දෙව මම නිතස මයි ෆස්ට් ඩොනේෂන් ගම් බෑන් ගම් ආදර් තෑන්කියු වෙරි මච් ලේස් මිලියන් ඩොලර්ස් රෙස්පෙක්ට් පොඩ්ඩක් පොඩ්ඩක් ටෙක්නිකල් ඉෂුස් තිබ්බ දැන් ගණන් ගන්න පා ඔක්කොම සේව් මගේ දැන් ස්පෝර්ට්ස් කියන්නේ ඉන්ටර්නෙට් ඉස්සරහට යන්න කියන එකක් කියලා ඒ ඇස්සරු නේත් එක්කම අපි දැක්කා මේකේ ප්‍රයිස් පූල් එක තමයි ක්ලාස් එකක් වගේ තමයි වෙන වෙන e-sports titles වලත් අපිට දැක්ක ලොකු ලොකු ප්‍රයිස් පූල් එකක් ඉස්සරහට මේ e-sports කියන ගැන දැන් තමත් රටේ ලෝකෙ මම හිතන්නේ ලොකු තැනකට ඇවිල්ලා තියෙනවා ඒත් එක්ක සවුත් ඒෂියන් රීජන් එකත් සෑහෙන ඉස්සරහට ඇවිල්ලා තියෙනවා මේ සවුත් මනිය රෙඩිනේ ඒෂියා කියන රීජන් එකත් අපි දැකලා තියෙනවා තරම් ගේම්ස් ලා ඉස්සරහට නැත් එක්කම අපිත් එක්ක දැන් එකතු වෙනවා ඇත්තටම ප්‍රොෆෙසර් ඩී මනියයි දෙන්නම එකතු වෙලා ඉන්නවා ඉතින් අපි යවුනේ දමිත් අච්චකට යා මම මියුට් කරනවා ගේම් එක යනවා මට බලන්න බැරි චැට් එක ලෝඩින් ස්කොට් ප්ලීස් සයිට් කයිලා කියලා සංගම් ඩි ඇහෙන්න මම හිතන්නේ ඒගොල්ලෝ මියුට් කරගෙනද දන්නේ හොප්ෆුලි අපිට එනෝ නේද එනෝ නේ ඔව් අහනවා දැන් අහනවා කතා කරන්න කමන්නද කතා කරන්න කතා කරන්න ආ එල්ලේ ගිරියෝ මින් රෝමින් ද මේ ටොස් එක දාන්න නේ ටොස් එක දාන්න නේ අය පොඩ්ඩයි ආ මණිය රොස්සේ இல்லනවා බා. අය මම දිනන්නේ ඕ ඕ. හේ ඔළුවද පොල් නෝනද පොල්ද? ටේ හෙඩ්සෙට්ස්. හෙඩ්ස්. ඔකේ. ආ ඒත් එක්කම අපිට පේනවා ටොස් එක යනවා මිතන. අපි මම මොකද කරන්නේ බැට් කරනවද බෝල් කරනවද? ලෙට්ස් ගෝ බැට්. අපි බැට් කරමු. අපි යම් බැට්. අපි බැට් කරමු. ප්‍රොෆෙසර් ඩී. ප්‍රොෆෙසර් ඩී. ප්‍රොෆෙසර් ඩී තමයි. නෑ මණිය ටොස් එක දීලා බෝලින්. මම බෝලේ ඉන්නේ හරි අවුලක් නැහැ. ඕකේ ඕකේ ඕකේ. ප්‍රොෆෙසර් වාර පුළන්න Discord එකේ මේ අනිවාර්යෙන් ලකුණු ඩිගාරේ තියාගන්න ගන්න. රයිට්. ඔව් අනිවාර්යෙන් මම චේස් කරන එක අපි කතා කරා වගේ මම චේස් කරන එක සෑහෙන ලේසි වෙයි. ඉස්සෙල්ලා බැක් කරනවට වඩා අපි බලමු මේකල ඕවරක් ඇතුළතල කොච්චර ලකුණු ගන්න පුළුවන් ෂෝ කර ගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් මේගොල්ලොත් මම හිතන්නේ සාමාන්‍යයෙන් ගේම් එකට අලුත් මම අද දවස් ඇතුළත මේගොල්ලෝ දැන් ශ්‍රීලංකාවල ලෑස්තිලා ඉන්නේ ඕගොල්ලන්ට මේ ගේම් එක අරන් යන්න. අපේ මේ සිව් වගේ මේ ස්ට්‍රීමර්ස් 6 දෙනෙක් කරා තමයි මේ ගේම් එක අරන් යන්නේ. එකම අපිට පේනවා මනියගේ බෝලින් ස්කොට් එක තමයි උගලට දැන් තේන්නේ ඉස්සලාම ඕවර් එක දාන්න ඉන්නේ රයිට් හෑන්ඩ් ෆාස්ට් බෝලර් කෙනෙක් තමයි දාන්න ඉන්නේ බලමු කොහොම ප්‍රොෆෙසර් ඩී මේක ෆේස් කරයිද කියලා හරි යෝගදායි පාර දෙන්නේ මේ දෙන්න ශ්‍රී ලංකනේ ඔට්ටු නැහැ ලොන්ච් එක තමයි ෆස්ට් මැච් එක අපි පළමු මැච් එක හරියට මෙව කරගන්න බැරි නත් නමුත් දැන් තමයි අපි හරියටම පටන් ගන්නේ ප්‍රොෆෙසර් ඩී උයි මනියයි තියෙන පළවෙනි මැච් එක ප්‍රොෆෙසර් ඩී ඇහෙනවද මාව මොකද දාන්න කියලා ප්‍රොෆෙසර් අර එනද ප්‍රොෆෙසර්ට කතා කරන මනියා අහා ටූම් එකේ කට්ටියට මාව එනද සූම් එකේ ළමයින්ට ප්‍රොෆෙසර් ඩීගේ ආ ප්‍රොෆෙසර් ඩී එනද එනද මාව එනද ප්‍රොෆෙසර් ඩී හිරෝ නා මනියා ඉස්කනෙක්ට ඩී ෆෝ ඩිස්කනෙක්ට ආ දැන් හරිනේ ආ ආ ආ මනියා ප්‍රොෆෙසර් ඩී ආවා ඉතින් ප්‍රොසෙසර් එක බලා ගන්න පුළුවන් වෙයි මනසින් ලැග් ගන්න මලින්ම නියා ස්කින කෙනෙක් ගේම් පටන් ගන්නනේ
විනය කෙනෙක්ගෙන් දාන්නේ පටන් ගත්තා ඉතින් මේ වගේ තමයි ගේම් එක ගන්න බලන් ඉන්න කට්ටිලා අපි මට සිද්ධ බාර ගන්න ආත්ත තමයි ගන්න පළවෙනි ඒ ගැහුවා ඕලෙම පළවෙනි එකේ අප්ල ගියා බර ලැග් ගලා නේ බෝල් ගල ගාපු ගාම අනිවාර්යෙන්ම ඉක්මනට විකට් දැලා ෆස්ට් බෝල්ම විකට් එකක් ඉතින් අපේ ෆස්ට් මැච් එකේ ෆස්ට් බෝල්ම විකට් එකක් ගන්න පුළුවන් වුණා අපි කට්ට ගියා ප්‍රොෆෙසර් විකට් එක ගියා ප්‍රොෆෙසර් ඩීට එක්කම ලැජ්ජයිලු දැනටපත් මැච් එකේ පළවෙනි බෝල ඔයා ලැග් වෙන්නේ නැහැ මම ලැග් ගියා පළවෙනි ප්‍රොෆෙසර් ඩී දුකන්න බා වාට මං ඉදන්නේ ගහන්න පුළුවන් තව බෝල පහක් තියෙනවා මං අම්බාරේ ලැග් ගන්න මම තාම පළවෙනි බෝල ඩිලිවරි එකේ මේ මොකද දන්න සීන් එක නේද මගේ නම් එහෙම ලොකු ලැග් ගියන්නේ නැහැ මගේ ලැග් ගියන්නේ නැහැ එච්චර ලොකු ලැග් ගියන්නේ නැහැ මගේ මන්ද මේ ස්ටෝ කාඩ් එකේ ඉන්නේ වා වේටින් ෆෝ ඔපනන්ට් කියලා මගේ වැටලා තියෙන්නේ මේක තමයි හිතන්නේ පොඩි ආයි පාරක් ටෙක්නිකල් ඩිෆිකල්ටි එක ගිහිල්ලා දෙනවා ඉතින් ආ ඒ කොම්බල අවුලන්න විකට් එකක් ගියලු යාළුවනේ මම මේ ලැග් එක කොහොමද කියන එක ආවේ කියලා ඉතින් මං කිව්වා ගේම ස්පෝර්ට්ස් ලොකුවට ලෝකේ වටේ ලැග් විකට් ඔට්ටක් දෙවෙන ගමන් ලැග් විකට් ඔට්ටක් බලන්න කොමාර විකට් එකක් ගත්ත ලැග් එක මොන කමක් සිද්ධ නැති ඒත් එක්කම තමයි මං හිතන්නේ ලයිව් ස්ට්‍රීම් එක කියන එක තමයි ඉස්සරම ලොකු ලොකු ටෝර්නමන්ට්ස් එක තමයි පටන් ගත්තේ ඒත් එක්කම ඒ ප්ලේයර්ස් වල දැන් අපි දන්නවා හැමෝම ජෙනරල් ක්‍රිකට් ගත්තොනේ අපි හැමදේම ක්‍රිකටර්ස් ලා ඉන්නවා අපි ෆෝලෝ කරන ක්‍රිකටර්ස් ලා ඉන්නවා අපි ලංකාවේ වුණත් ලෙජන්ඩ්ස් ලා සෑහෙන දෙනෙක් ඉන්නවා මේගොල්ලෝ ලංගිවම ෆලෝ කරන ෆෑන්ස් ලා ඉන්නවා ඒත් එක්කම දැන් ඒ ක්‍රිකටර්ස් ලා මහා රේසක් කරොත් මේගොල්ලෝ මොනවද අපි එක බලාගෙන ඉන්නා මේගොල්ලෝ එහෙම කරමුද කරන්නේ අපි කරා මගේ අවුලක් නැහැ එහෙම තමයි සිස්ටම් එක හැදිලා තින්නේ ඒත් එක්කම ඊස්පෝර්ට්ස් වලට ආවම කිසිම වෙනසක් නැහැ අපේ ප්‍රොෆෙෂනල්ස් ලා ඊස්පෝර්ට්ස් වලට ආවම ප්‍රොෆෙෂනල් කට්ටිය ප්ලේ කරද්දී මේගොල්ලෝ ටෝර්නමන්ට්ස් ලා ගහද්දී තින් අපේ ඒ ෆෑන්ස් ලා මේගොල්ලෝ බලන් ඉන්නා ඒත් එක්කම මේගොල්ලෝ නිකන් නේලා රෙගුලර් ගේම් එක ප්‍රැක්ටිස් කරගෙන ඒගොල්ලෝ මේ ටෙක්නිකල් ඉගෙන ගන්න හැමෝටම බලන්නේ ඒගොල්ලෝගේ ඉගෙන ගන්න පුළුවන් විදිහට ඒගොල්ලෝ කොහොමද ප්‍රැක්ටිස් කරන්නේ ඒගොල්ලෝගේ ටැක්ටික්ස් මොනවද තියරිස් මොනවද කියන එක ඒගොල්ලෝ ස්ට්‍රීම් කරන්න ගන්න. ඒත් එක්කම තමයි ස්ට්‍රීමින් කියන දේ ලොකුට ආවේ. දැන් ඉතින් ප්‍රොෆෙෂනල් ගහන කට්ටිය විතරක් නෙමෙයි එන්ටර්ටේන්මන්ට් ෆැක්ටර් කට්ටිය දිහා බලන කමියුනිටි එකද මොඩ එකක් නෙමෙයි මම මුලින්ම ලැග්ගේ අපිට ලංකාවේ වුණත් මං හිතන්නේ මේ හැම ස්ට්‍රීම් එකකට අපි මේ ස්ට්‍රීම්ස් ගහ ඉන්නටත් ඒගොල්ලෝගේ ලොකු ෆලෝයින් එකක් තියෙනවා ඒගොල්ලෝගේ වටේට ඉතින් ඒගොල්ලෝ මොනවද කරන්නේ ඒගොල්ලෝ මොනවද ගේම ලැග් ගේම් එක ගහන්නේ මොනවද ගේම් එක ගහන්නේ ඒගොල්ලෝ ඒක තුල ගේම් එක ගැන ඉගෙනගෙන සහ ඒගොල්ලෝ ගේම්ස් කරන අපි ඉන්න බලයන් බෑන ගේම් එක ලැග් වෙන නිසා මම යන්න අවුට් ගේම් විතරක් නෙමෙයි ඒගොල්ලෝ ගේම් ලැග් එකයි අවුට් උනේ කරනවා ගේම් ලැග් ඕගොල්ලන්ට ඒවත් එක්ක ඒ කියන්නේ මේ මනිය තමයි ස්ට්‍රීම් එකෙන් අරගෙන ලේ වුණා ගේම් එක ඒගොල්ලන්ට මේක ලැග් එක හරියයි කියලා අපි රැකිය මාර්ගයක් උත්තර තියෙනවා බලන්න ඒ කියන්නේ පළවෙනි ඩෙලිවරි එකේ ලැග් වෙ විදිහට ස්ට්‍රීම් කරන්න පුළුවන් හරියට ආ එහෙමද අපරාධ දාන්න කලින් කලින් කියන්න දෙන්න පටන් ගන්න හරි ලේසියෙන් ඕගොල්ලන්ට පොඩි කැමරා එකක් සහ සාමාන්‍ය කම්පියුටර් එකක් තමයි අවශ්‍ය වෙන්නේ ස්ට්‍රීම් කරන්න ලොකු කම්පියුටර් අවශ්‍ය නැහැ දැන් යන විදිහට ටෙක්නොලොජි එක හැදිලා තියෙන විදිහට ස්ටේබල් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් සහ මේක හදාගන්න පොඩයි ඉන්නේ යාළුවනේ හරින් හරි අමාරුයි 45 45 45 මේ මේ අපි කරන්නේ රෙඩ් බුල් එකේ ඔයගොල්ලෝ මතකද ගිය අවුරුදු කරා MEO කියලා sorry 46 46 MEO කියලා What the hell? රමේෂ් වාරි කවුරු කන්ටැක්ට් කරගන්න ඕනේ මේ යටේක ඉන්න ඕනේ ඩිස්කෝඩ් එකේ Discord එකෙන් අපිටත් ඉන්න බෑ නත් මොඩල නෙමෙයි අල්ලේකර කේස් එක මොක කරන්නේ
පල්ලට ගිලෙන්නද? මම දින්නේ. නෑ නෑ. මම දින්න. ඒ ඔයාගේ එක විකට් එකක් ගියා. ඒකත් මම S2 වහිනවා කියලා දැම්ම යා. ඒ කියන්නේ මට ලැන්ග්වේජ් විදිහට විකට් එකක් ගියා. කොහොමද ඒක? මොකද මේ පොළුද නැත්නම් කැච්ද? කැච් කැච් කැච්. අම්මා රසි කොහොමද ඒක? පොළොව දාලා අපි ගස්සන්නේ. අපි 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 දාන්න ඕනේ නැහැ. ෆීල් කරන්න ඕනේ නැහැ. මම දිනුන් ඈ ගේමක් නෑ මණිය පරාදයි ඈ මණිය පරාදයි මේ අපේ මැච් එක ගැන මොකෝ කරන්නේ වයි වයි මේ මැච් එක අය කන්න ටැක් කරගන්න බැරිද කවහරි ඔයාට ලැග් උන්නේ නැද්ද මට නැහනේ මණිය හැම ලොකු ලැග් එකක් මගේ තිබෙන්නේ නැහැ ඔයාගේ තරම් මගේ ලැග් කියන්නේ මේ විකට් එකත් ගිහලා සෙකන්ඩ් බෝල් එකත් ඔයා ගහද්දි මේ තාමත් මම ෆස්ට් බෝල් එක දාලා පින් එක කොහමද 69 පින් එක කොහොමද තිබ්බේ ඔයාගේ 69 මගේ එකසිය ගන්න මගේ ස්ටේබල් නේ අපි ඉතින් ෆයිබර් නෙවෙයිනේ මගේ පින් එක ඇවුල නෙවෙයි මචං මොකක් හරි ගේම් එක ඇවුලක් ආවේ මං හිතන්නේ නැත්තම් එමියුලේටර් ඔයා එමියුලේටර් එකේ සෙටින්ග්ස් හදාගත්තේ නැද්ද මොකද දන්නවද එමියුලේටර් සෙටින්ග්ස් වලින් එමියුලේටර් මම නම් රෝල් රෙසලියුෂන් එක දාගත්තා ඉතින් ඔය අපේ කවුරුත් එන්නත් අපි බලා ගන්න ඒකනේ මොනි අනේ අපිව බලන්න එන්න කවුරු හරි කවිද ගොඩදල නින්ටෙන්ඩෝ GameCube emulators were way more better than that shit why what the f what this emulator মানে මන් නැ මේ emulator එක හොදයි මං හිතන්නේ මේ අපේ match එක end උනානේ මණිය disconnect වෙලා අපි දැන් මේ room එකේ ඉන්නේ ආ ආ හරි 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 ආ hello අවයි මේ ලකුණ මොකද උනේ කීයද කීයද ලකුණ ගැන අපි එක බෝලේ ඒක මාර lag එකක් තිබ්බේ lag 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 එකක් තිබ්බේ lag ඇයි එහෙමනේ වට වගින්ද ඒ කියන්නේ එතකොට මොකදුනේ ඒ කියන්නේ ලකුණු පිද්දා එකයි දෙහෙමද නෑ නෑ ආයෙත් බෝල් එක ගන්නවනේ එතනින් end match එක නෑ ඔයා විකට් එකක් ගියන මන් දිනු එහෙම වෙන්න බෑ එහෙම වෙන්න බෑ ඔයා බැට් කරේ නෑ ආ ගහන්න වෙනවා නේද ආයෙ ගහමු කියලා කියන්නේ ආයෙ ගහමු ආ රයිට් එහෙනම් මේ එහෙනම් එහෙනම් එන්නකො මේ අර 95 95 95 එකටම අපි ගහලා දාන්න ඔව් 95 95 95 යා හරි හරි රයිට් බලෝ ආවා hopefully we won't lag again thank you අරෝල්ට හරි ජයෝ එහෙනම් පටන් ගත්තා හල හරි නේපාර ගහන නේපාර ගහන නේ නේපාර ගහන නේ ගහන නේ කියලා කියලා ගහන්න යා අපි නෙමෙයි නේ ඉස්සරහස් ගේන්න කියන්නේද නෑ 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 ඔය ඔයාලා නේ අපි නෙමෙයි නේද නෑ නෑ අපි නරකයි ගයින් වෙන්න ඉස්සරහින් යනවා නම් කියන්න මං අයින් වෙලා ඉන්නකොට ඒකෙම ගියා එතනින් මොකක්ද ඒ මොකක් ඉෂුව එකක් වගේ නේද ඒක තමයි එමියුලේටර් එකේ නැත්තම් ගේම් එකක් දන්න ඔයාලා ලෝඩු නැද ලෝඩි හරි ලෝඩි නැහැ ඒ ඉස්සල් ඉස්සල් හරි අපි ලෝඩි එලකෙ එත්ත කොට දැන් ඊළඟ මේ මේක ගහමු ගාම් මේ පාර ගාම් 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 වේ ගාම් වේ ගාම් ගාම් ගානෙක් ගාම් යම්වේ දෙන්නම ශ්‍රී ලංකාවේ අයියා හ්ම් ෆ්‍රෙන්ඩ්ලි මැච් එකක් වගේ දෙන්නම ශ්‍රී ලංකාවේ ශ්‍රී ලංකාවට අවුලක් නැහැ අපි දෙන්නේ යාළුවනේ දෙන්නම එක වගේනේ මූණල් දෙ හරි you lost the toss ඔයි සන්නම් බෝ බෙට් කරන්න මේ බරත් රෙස්පෙක්ට් ඔයා බෙට් කරා රීලිස්ලි අවුලක් කරන් දෙන්න නැහැ මචං රීලිස්ලි හොඳයි දැන් මෙන්ඩිස් 40 ස්පාක් කියනවා thank you තනුර මෙන්ඩිස් ඉස්සර 40 ස්පාක් thank you මේ ඉමීට බෝල් දාන්න හරි මනි ඔය හයියෙන් ගහන්න ඉමීට බෝල් දාන්න ඉමිට බෝල් දාන්න. අර යාළුවනේ BS7 කෝ ස්ලෝ මෝඩ්. අප්පා ස්ලෝ මෝඩ් දාන්න බැරි වුණා බං. පොඩ්ඩයි මේ මේ ගත්තා. මණේ වොයිස් ඇහෙන්නේ නැහැ වැඩි කරා හරි. ඒක අඩු කරලා තිබ්බේ මම. අයනේ. පොඩ්ඩයි මේක පොඩි වෙනා ලොකු වෙනා හරි. නෝ. ආ ප්‍රබුද්ධ ඉන්න, අවින්ග් ඉන්න, ෆරෂාඩ් ඉන්න, විදුරංග ඉන්න, මදුස් ඉන්න, චමිත් ඉන්න. නෝ මේ ස්පිනර්ස් විතරනේ ඉන්නේ. ස්පිනර්ස් විතරනේ කෝ පාස් බෝලස්ලා. අවුලන්නේ ඔක්කොම ස්පිනර්ස්ලා දාලා ගස්සන්නේ අපි. ඔව් පාස් බෝලස්ලා. ලෑස්තිලා ලෑස්ති යන්නු. ඔලාසි ලාසි බලාසි ගා දාන ඔන්න දාන ආ ආ ආ නා දාන ආ දාන ආ දාන මං ගාන ඈ හරි ඔන්න දාන ගාන එක මිනිත් දාන දාන ඔන්න දාන ආ ගාන ආ දාන ආ දාන අම්මා ආ අල්ලපන් කොල්ලෝ ආ නයිස් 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 දෙක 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 මම දෙකද අම්මා මිතරේ නයිස් බා ටුරස් නයිස් නයිස්
Turtles. එකයි එකයි දිව්වේ. ආ දෙකක්. දෙකයි දෙකක් දිව්වා දෙකක් දිව්වා. දෙකක් දිව්වා. ඔව් ෆීල්ඩ් එක. දෙකක් දිව්වා බොයිස්. මොන දාන්න කිත්මට බෝල් දාන්නකෝ. එයා බෝල් දාන්න බප්පා. ඕ නෝ. නෝ බෝල් බොයිස්. නෝ බෝල් එක. නෝ බෝල් නෝ බෝල් නෝ බෝල් මචං ෆ්‍රී හිට්. ෆ්‍රී හිට්. ෆ්‍රී හිට්. අයියෝ. ෆ්‍රී හිට්. ෆ්‍රී හිට්. යස්. ෆ්‍රී හිට්. මනි ස්පෙෂල් රීඩර් දාන්න try කරනවා. ගව් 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 නෝ බෝල්. ෆ්‍රී හිට් මචං. ෆ්‍රී හිට්. ෆ්‍රී හිට්. ෆ්‍රී හිට්. ගව්. ගව්. ගම්. මනි අර ගහමු. දුවපන් දුවපන් අඩෝ අද දුවපන් ආයි දෙක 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 ඉමුතරේ නයිස් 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 බා නයිස් බා නයිස් හදර වෙනවා හදර වෙනවා බොයිස් යාළුවනේ කන සීන් එකක් තියන්නේ මොකද්ද ඔයි කෑ ගන්න දඬ දාල්ල ෆකින් හෙල් ආය නෝ බෝල් ගියා නෝ බෝල් යෝ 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 මනිය තමයි හොඳට වගරේ maximum. ආයි වදු ඔකේ කොහොමද මණි ඔයා ඉන්නවද මං යනවානේ යන්න අම්මෝ මණිය ලෙෆ්ට් බොයිස් මණියල යනවලු අර රතුපාට කෑල්ල පොඩියට දින්නේ කොළපාට ලොකුවට දිනවා මණි රතුපාට ඒ රතුපාට කියන්නේ නෝ බෝල් බා රතුපාට කියන්නේ නෝ බෝල් මණිය එතනම කියනවා කොළපාට ගලල්ලා කොහොමදදී කොළපාට ගලල්ලා හරි හරි ඒ පාර යන්නවා ෂේප් එක වයි වයි දෙකයි මිතුර දෙකයි දෙකයි ඩයි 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 පණි පණ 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 ඩයි කරා කොහොමද පාර කොහොමද එක කොහොමද එක මනිය ලෙෆ්ට් ලයින් වොයිස් ලකුණු 16 බෝල් තුනයි ඈ මෙවුවනේ මචං පෙන්වන්න ඕන මැච් නැද්ද මනි අප්පා මේ කොයිද මේ දාන්නේ වයින්නේ වයින්නේ බා අනේ මේ මූ පිස්සෙන් බා හරි වේදනයි යාළුවේ මොනවද වණිය බෝල් ටික දාන්න මචං කලින් දාන්න වණිය වණිය බෝල් කලින් දාන්න හරි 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 දැන් නම් ඔය අවුට් වෙනා ඕඩ යකෙක් හරි වේදනයි පාර මචං පාරක් මට හොදයි නයිස් නද නද හියුජ් මැක්සිමම් නද හියුජ් මැක්සිමම් නද හියුජ් මැක්සිමම් මචං හරි වේදනයි යාළුවේ නද අයියෝ නද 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 නයිස් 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 අම්මෝ වණිය One last ball, boys. Ball power is here. Try. Ball power is here. Try. One last ball, machang. Okay, okay. Ah, full toss. Me. Bounce. Ayo. Good ball, machang. Good ball. How run? Ne. Ek ball ek kardam. Nice. Nice. Kone. Nice. Two. 25 runs. Ammo, lakuni Shivak. Kam ka. How run? Ne. Kam. Lakuni Shivak ke alve. Har ye dena. මම නෝබල් තුනක් දැම් බවයක් දාන්න ඕනේ දැන් මම නෝබල් තුනක් අම්මෝ මනිස් ඔයා හරියා හරියා කවුද ඉන්නේ යා යා කාගෙන්ද බෝල් ගන්න මචං ආ මේ බැට්මන්ලානේ හරි වේදන නිපුණ ලගේරි චමිදු ගාම් කොල්ල නිපුණයි චමිදු ආරම්භ වෙද්දි කරන ලෙස ක්‍රීඩා ගණේට දෙන්න මට විශ්වාසද මොකද කියන්නේ මණියේ කණු ගලවමුද අණි ගලවමුද අණු ගලවමුද Dude Siddharth Siddharth end Siddharth end ball danna Siddharth end India da eluth inna e yapo ma fast ball ekene gatte me spin ekene kawe hari vedana nan gana man gana gana hari hari kam maniya gahanna yanne oh duwanna duwanna ekai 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 yako ko fielder dafela kire adi adi ekak adi hari kada gata la ekai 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 bola pass dena gana pura දාපන් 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 අනේ නෝ වයි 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 නියමයි නයිස් නයිස් කීපම් බා නයිස් කීපම් නියමයි මණියත් ලයිව් දාලා තියෙනවා මණියත් ලයිව් මණියත් ලයිව් ඉන්නවා මට BS එකක් දෙන්න 25 තියනවා ගහන්න අමාරු සීන්ඩක් තියෙන්නේ මේ මණියම මේ මේ නොම ගෑවනෝ බා එක එකව කරලා තුවන්න ඕ එකයි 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 තව එකක් තුවන්න එකයි නියමයි පැලපන් නියමයි
මනියා මොකද කියන්නේ අර ලකුණු කියද බා පාඩේ තව 20ක් ඕන මචං මනියා බෝල් දෙක ලකුණු 20ක් ඕන බා නෝබල් එකක් දාන්නද දාන්න බං පුළුවන් නම් ගාන්න මේ රතු පාට නෝබල් එකක් දාන්න නැත්නම් පාඩේ දුස්සාවක් කරන්න බා ස්පෙෂල් ඩිලිවරි එක හරි නේදයි මට ඔව් මයින්ඩ් එකක් ආ බලන් කො රෙඩ් බුල් කෑන්නේ කො දියු එක අපරාද මේ මනියා නෝබල් එකක් දාලා දෙන්න මනියා නෝබල් දෙයක් දෙන්න ඈ හරි තුනක් දෙන්න මම උඩ තුනක් දුන්නා අඩේ නෝබල් දාන්න බෑ බං හිතලා නෝබල් 20 නෝයි ඒක නේ කියන්නේ මම ඕන කමින් දාලා දුන්නේ ආනේ එහෙම කියන්න ඕනේ ආඩේ නෝබෝල් දාගන්න බෑ මං හිතලා දාද්දි ඒක ඔයාට බෑනේ නෝබෝල් දාගන්න ගාන ටේම් කරලා මම කොහොමද හරි හරි නෝබෝල් එක ගන්න මචං ඕ නෝබෝල් එක මණිය ගහපන් නෝබෝල් එක නෝබෝල් එක ගහපන් ආ පොරොත කි අයියෝ ගැවිලා නෑනේ මණි දන්නේ මු ගන්න ඇත්තර හොල්දර හරි දෙකක් දියෝසේ ලොෆ්ට් නෑ ලොෆ්ට් බහ ලොෆ්ට් එක ගන්න නේද නෑ නෑ ලොෆ්ට්ඩ් ලොෆ්ට්ඩ් ඩඩේ Left and free hit. Left and quick card, Maria. Free hit, boys. Advance in it. Left tag. Hari, bacham ball paar da hai. Avasan ball hundra karmo ne free hit tag. Da. Free hit tag. Da no ball. Ang karmo da. Dalo hai. Dalo hai. Ano dalo hai? Ano lab ma? Da. Oh. Oh, left shot ko. Hari, wait aye Maria. Hey, boy, bati kya kya ball hai? Nice ba. Nice hit. Da ball hai na. Da ball hai na. ඈ නෑ නෑ ඉවර ඒ ඉස්සල්ලා ගහ ෆ්‍රී හිට් කරනේ ලකුණු 1000 ගින්න මචං නයිස් කවුද ඉන්නේ කවුද ඉස්සල්ලා ෆ්‍රී හිට් කරනේ ඉතින් ෆ්‍රී හිට් එකට බෝල යනවා බෝල් දෙකක් දානවා නෝ බෝලි ෆ්‍රී හිට් එකයි දෙකම හරි වෙද්දෝ යාලුවේ ආ බෝල යනවා නේද අවෝනි බටමදක්නේ බෝල යන්නේ නැහැ ඒ බෝල යන්නේ නැරෙබා ෆ්‍රී හිට් එකට යනවා යනවා ඇයි නෝ බෝලෙට නෝ බෝලෙට නෝ බෝලෙට අමතර ෆ්‍රී හිට් එක දාන බෝල තියෙනවනේ එතකොට බෝලයක් Thank you Suranga idar gold. Onna majak. First one down, Manita down. Manita down. Na na oya ithi kohoma dinne naththam thama me kawul wenne. Oya cricket gana na hema dama. Ethi mam me game ekata wenne deyene gahanne mani. Ha? Hari ethwa free hit ekata tha bowler thiyana kiyala dannawane. Bowler naha kiyala dannawane. Bala kwariya dena tokade. බැක්ග්‍රවුන්ඩ් මියුසික් කයින් කරන ක්‍රවුඩ් එක දාලා ඉන් ගේම් සවුන්ඩ් එක දැන් මොකද කරන්නේ? තද්ද දාන්න බැරුණා මෙච්චර ලවුලන්නේ. ආ! GTA 5 ගාමු GTA 5 ගන්න බෑ බං දැන් මේ මේ ස්පොන්සර් මේකක් කියන්නේ දැන්. මේ ඔග ડિස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති මේ Red Bull MEO එක MEO එකේ සීසන් 4 එක තමයි මේ පාර මේ මේ අපි දැන් මේ කරන්නේ. ඒකේ ලොන්ච් ඉවෙන්ට් එක ये पार तभी Red Bull MEO एक करा उगन माता कहती है कि PUBG तो मैं प्ले कर रहे मैं पार तो PUBG थी है ना वाह ये वाके मैंने मैं गेम में करती है तो उगन तो पुलों मैं कर सेट थे ला मैं रजिस्टर है ना मैं टूर्नामेंट कर Red Bull मोबाइल ई स्पोर्ट्स ओपन टूर्नामेंट कर तीस और फोर बॉयस अभी तो सीन कर एंटर में ना पुलवा का उसर पुलवा फोरमान ने का गम फोरमान का कहता है दर मांग मेक ඒ සිරාරම් නෝ බෝල් එකට නෑනේ මචං මේ බෝල් එක කවුන්ට් වෙන්නේ. එහෙම නෙමෙයිද? ඈ? ආ!
අපරාධ GTA 5 කියනවා නම් පට GTA 5 ගේන්න බෑ මම මේ මේක ස්පොන්සර්ඩ් වීඩියෝ එකක් මේ ස්පොන්සර්ඩ් ලයිව් එකක් ඉතින් මේක නවත්තල එකපාරටම GTA 5 ගේන්න බෑනේ be more logical ප්‍රී හිට් එකට කවුන්ට් වෙනවා ආ සිරාන ඒ කියන්නේ අවුට් වුණත් එහෙම මේ අවුට් වෙන්නේ නැහැ නේ එහෙම නේද ලොෆ්ට් ගාපම් බේසිකෝ අරේ ලොෆ්ට් එක එතකොට ඇඩ්වාන්ස් ඇඩ්වාන්ස් කියන්නේ ඉස්සරහට පැනලා ගන්න එක නේ ඒක හරියන්නේ නැහැ ඉදලා ගන්න ඕනේ ඕකේ තැන්ක්ස් හරි තාම මැචස් දෙකක් තියෙනවා අපි ගාමු ඉස්සෙල්ලා ප්‍රොෆෙසර් ඩීනේ ඒක හරියන්නේ නැහැ යත් එක ගන්න බෑ අපි ගාමු ඊළඟට අපිට මම හිතන්නේ හෙලාව සෙට් එක අපි හෙලාට දෙමු නෑ කවුන්ට් වෙන්නේ නෑ ලෝ ආ ඒක තමයි මේ කියන්නේ නෝ බෝල් එකේදී මේ ෆ්‍රී හිට් එකේදී විකට් එකක් ගියොත් කවුන්ට් වෙන්නේ නෑ හැබැයි බෝල් එක කවුන්ට් වෙනවා මම දැන හිටියේ දෙකම ඒ වගේ කියලා විකට් එක ගියත් කවුන්ට් වෙන්නේ බෝල් එකත් කවුන්ට් වෙන්නේ නැහැ කියලා Dinet Adirisinga, hi, hi, Manitesa. This is my first time sending stars and a big fan. Are, thank you very much. What? Respect. Thanks a lot, boy. Thank you very much. I can't understand. Okay. Harshan Abhivikram, hi, Manitam Hattu. Gamma Kallamul Harshan. Gamma Kallamul Harshan. What the cab have you done? Dylan Barnes. Barnes. Ado, okay, let's start the other thing. Thank you very much, Dylan. Thanks a lot. Then, thank you. Love the lagap, hi. Gam, gam. ලොක් දාලා ගාමු වීලගේ මැච් එක. තව මැචස් දෙකක් තියෙනවානේ. හෙලාට දෙමු. හෙලාට දෙමු. මහිදන් තව මැචස් දෙකක් සෙට් වෙන්න ඕනේ. හෙලාට නම් ගන්න ඕනේ අනිවාර්ය. උටන පරා දෙන්න බෑ. හරි. ෆොට් ෆොට් ෆොට්. මේ මනිය ඉන්නවද? හෙලෝ. හෙලෝ. ෆොට් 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 ෆොට්. මනියෝ. ඕ. මනියෝ. ආවිල්ලා. ගාමු උඩ. මනියෝ. ඇවිල්ලා ඉන්න ඇවිල්ලා. එලක කොමු? ඇයිනද? දන්නේ නැහැ. මනියා. මනියා. දන්නේ. ආ එල එල ඔයා එනකන් තා හිටියේ දෙන්න ඔයා ඈ අපිට කියන්නේ අපිට හෙලාට හෙලාට කියන්නේ ඔව් හායි මේ මේ එන්න 95 95 95 මනියා හෙලාගේ වගේ මැච් එක ගා හරි ගාමු ගාමු හෙලාට නම් දෙනවා එක්කන හෂානගේ මගේ මැච් එකක් දෙනුම් හොඳේ ආ ඈ ගන්න නෑ ඉතින් බොරු බොරු බයිගේ මැච් එක කැන්සල් වුණාම හරි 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 රත්නේ අපි මෙතනින් තමයි එන් කරන්නේ ඔව් අලු මා ඔයා ඔයා එනකල් හිටියේ ප්‍රොෆෙසර් කඩාරද ඔයාට නම් ගාන ආද හරි ආ ඕකේ මම එවිලි ඉන්නේ මනිය එන්ට 959595 හරි කොල්ල කොල්ල අර වඩන් ගමුද දෙනව රෙඩිද ජීද රෙඩි රෙඩි ගාමු ආ හෙලා ඔයාට හැබැයි ගුඩ් ලක් ෆ්‍රෙන්ඩ්ස් GGBS සාදිසනාක බැට් කරද්දි ලොෆ්ට් එක කලින් නොබන්න ඒක කහ වෙන්නවා එතකොට ඊට පස්සේ මොකෙක්වත් නැති පැත්තකට කෙලලා දාන්න බැට් කරද්දි ලොෆ්ට් එක කලින් නොබන්න ඒක කහ වෙනවා එතකොට ඊට පස්සේ මොකෙක්වත් නැති පැත්තකට කෙලලා දාන්න හරි තාම් තෑන්ක් යූ වෙරි මච් ගාමු එලාට නම් දෙනවා BS7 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 බෑග්‍රවුන්ඩ් මියුසික් එක වැඩි සද්ද හෙලා එනන් යස් හෙලා අවිල් නැන්නේ අඩෝ මරරයකෝ අම්මා බය නැ මිනියෝ වරයකෝ ගාමුව මේ පානන් දෙනා බලන්නේ කවුද කියලා දෙකොළම ශ්‍රී ලංකද බා ඔව් එහෙම තමයි ෆ්‍රෙන්ඩ්ලි මැච් එකක් අරේ අයියෝ ආයලෝ හරි හරි මම බෝල් කරන්න ඔබ බැට් කරපහ හරි හරි මම බැට් කරන්න යාලුවනේ ඔබ බැට් කරන්න අරේ BS මේ පාර නම් ගහනවා මේ පාර ගහනවා ඔබ ලොවෙත් ගහන මේ පාර කවද්ද ගන්න පියු මාල්ල ගමුවා පියු මාල්ලයි මේ මේ සාහේෂා ගත්තත් කවුරු ගත්තත් ඩවුන් නා ෆස්ට් විකට් එක බලන්න ළමයි නේද බලමු කර දෙන්න ඔය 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 ඌ බැට් එකකින් අර අර පිච් එක චෙක් කරේ එතන තමයි බෝලේ වැටෙන්නේ බලමු දැන් කොල දහ පාට වෙද්දි නේ ඌ ඌ අවුඩෝ මුකේ කී අල්ලෝ අච්චි ස්කෙච්ෙන් බඩේබල් නෑ ඒවර හැක් මත ඒවර හැක් මනිය ඩවුන් ඒව හැක් අර පිටිපස්ස දිනක් කොහමද අල්ලන්නේ ඉද්දුවන් ගිහිල්ලා මනිය ඩවුන් අර ආදිත්‍ය ගෙන්න නොමිලා අර මනිය ආදිත්‍ය ගාම ආදිත්‍ය
ආදිත්‍යරත් ඕක තමයි මම වෙන්නේ ආදිත්‍යගමල් සුපර්තිරන් ගාම මේ පාර සතුලිය දෙන්න තැන්ක් යූ සුපර්තිරන් ඔන ආදිත්‍යත් අවුට් වෙන්නේ දෙවරක් නේ ඔයා කපාට වෙන්නේ කොහෙද කියන්නකෝ ඒකත් කියලා වුණානේ අම්මර දුවපන් දුවපන් ගොබ්බේ මාඩ වඩ ගණන් ගන්නේ බෝල ගන්නේ බෝල ගන්නේ බෝල ගන්නේ දිව් වෙනේ කාර ගන්න මට අවුඩු චිත් එද බම් වන්දු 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 ඒක අවුට් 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 නයිස් ෆක් හදරක් හොරේ යස් යස් ගැවුවා හතර ගැවුවා හරි හරි හොරේ යහෝ හොරේ කොහෙද යකෝ තමයි දාන්න ඊට පස්සේ කකුලේ යෝ කර යෝ කර මද පොල්ල ලස්සන්ට ගියා ඔන්න ඔකද ඔකද මනියර වෙන්නේ දැක්කද ආ අවුලන්න හේෂන් කොහමද ගොබ්බය වරෙන් මචං පියුමල් අර අර පියුමල් ගෙනල ගස්සන ආ මේක ඔද මේ නිපුනවා පියුමල් නනේ මං ඉල්ලු නිපුනත් එක්ක ආදලා මනිය ලේට් රෙඩියක් අඩෝ සරවර මර මේක කහපාට ඉරක් පෙන්වන්නේ නැන්නේ කොයි කහපාට ඉරක් කියන්නේ මේකද නෑනේ ඔන්න මේක බා කැලෙම්ම අම්මලතර පොලියා නෝ සර් නෑ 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 මේ අම්පය පොට්ටෙබ්බන් මේ කොහෙද ඔය රතුරා මේ කහේ ඉරක් යන්නේ මේ උඩද ඔන්න ඔක ඔක ස්පින් වෙන්නේ ඉතින් බලන් ඔන්න ඔය ස්පින් අම්මට උඩ ගණි ගණි මචන් දව විසික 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 කොහෙද තියන්නේ කලින් ලොක් රබපන් කලින් ලොක් රබපන් අනේ ලකුණු හතයි බා ලකුණු හොමනේ අය ඔබ ගහන කොට අෂෝ අර කවුද මේ කුසල් බෝල් කරමු කොල්ල නෑ ඌ හරියන්න අර මං චාමරයි අර ඔය චාමරයි අපි කුසල් ලෑමු උදේ පාන්දර දෙන්න ඒකත් තාම ඒක උඩ උඩ తీරුවේ මොකක්ද යන්න ඔය කුසල් ඔන්න ඔතන තව පිච් කරන්න බා ඔන්න ඔතනට හරි හරි අපි දාමු මදුෂේ ඇලේ ගියා මේ ස්පිනර්ස් ලොකුම ඉන්නේ බෑ හරි ආ උන්රාඩ ගහනවා දාන බෝලේ හරි දාපන් දාන හරි දාපන් අම්මට වන්ද වන්ද නොබන් දුව බන් දුව බන් දුව බන් දුව බන් අල්ලක දාපන් දාපන් ඔකේ අඩෝ එච්චර ගිහිල්ලා ලකුණයිද බා ඇයි ඔබ හිතුවා සපා පහක් කෙනා කියලා එකක් දුමු අඩෝ ඔබ දුවන්න ඕනේ එක එකද හරි හරි ඔබ දාපන්කෝ මං දුවන්න ඔබ දාපන් දාපන් බෝලේ විනියෝ ලව් කරන්න බා ඔකට එක්ක What are we going to do? Oh, money. Ah! Yes! Let's go! Niyamai, Madhusha! අද්දවන් සිරාරක වැරදෙන්න බෑ බා නියමයි නියමයි ආමර ගොනක් ගොනා බා අපි ඩාවුඩ් දා ඩාමර ගොමක් ගොන මං කිව්වේ නෑ එහෙසානේ අර නොවෙල් කම නොවෙල් මං නොවෙල් දාන්නේ මචං තුකි සමරේ තුකි ඉතින් මේ පැත්තට දාන්න පැත්තට යන්න මේ ඔකේ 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 BS BS බෝල කියක් තියනවා බෝල තුනක් තියනවා මන්නියා ඕ අපි ඔන ෆෝල් රන් නෝ අල්ලන්න යස් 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 යස්
Yes! Yes! නියමයි! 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 ඒ අපුණ මං ගත්තේ නැද්ද බං? ලකුණු හම්බෙන්නේ නැහැ දිව්වා කියලා අවුට් වුණාද නේ? යා ඇත්තට හරි හරි තව එකක්. අවුට් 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 අම්පෝට. සුපර්ජරාම් ගාපම් කියලා ආදිප ගාමු සුපර්ජරාම් මේ බලමු. ඒ පාරේ හරි කමෝ මචං තව දව දෙකයි මං ඕනේ. තව දෙකයි කොල්ලෝ. Oh, beautiful! Oh, come on, baby, please, please! Oh, no! Yes! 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 Ah! Hat trick, the! Ah! Hat trick, the boys! Yo! Hey, come on, man! But hey, math, hey, bang! Tabe, kai one, man, dilan. Yo! Hey, Mukhtar, ado one run, one ball, bang! Ado one ball, one run. Ado, come on, bang! Ado, please, bang! Please, bolo, please. පගා දෙන්නද ලංකාවේ කියන්නේ කොහොමද ඒක සේම් ටීම් නේ නෑ සිරාවටම අතන අරු දුවන්ගේ විකට් එක කඩන්න තිබ්බ මට ඕන කරා බෝල සෙන්ඩ් එක මේ ලොන්ච් එක වුණාට පස්සේ මේක යනවා මගේ පේජ් එකේ හද බෝ වට වෙයි යනගේ යාලුවෝ හා මෝඩයි මං අරු වුණා මැච් ෆික්සින් මාසය ඔටු ඕන කම අතර කඩන්න දෙන්න මු විකට් කීපර දෙන්න ආ හරි අපි තව පුළුවන්නේ ලිලි ප්‍රොෆෙසර් නෑ ලිලි ප්‍රොෆෙසර් ඊ මොකදන්නේ මේ ගුම්නේ ඒක ප්‍රොෆෙසර් ඊ දෙන්නනේ චි ලන්න නෑ ලකුණු ගොඩ දෙන්න හොස් දැම්මා මල් ලකුණු හතයි මල් ලකුණු හය ලියා ගන්න දෙ දැන් මැච් එක රෝල් ගැවද නම්බර් 3 ඔබෝ ඒක ඒක තමයි දැන් දී හොද හොද මැච් එක ඒක තමයි ඔය ආවි කො අප්පු හරි එරන් අපිට ගහන්න පුළුවන් හිරාන් දැම්මේ දැන් ඊළඟට ලයිව් දෙකට දැම්මේ හෂානෝ ප්‍රොෆෙසරි අමෙන්ද චෙ ඊළඟට දැම්මේ හරි එනම් එතන ලිලි හෂාන නැගත්තිය මනියස් මන් නැත්තේ මම මනියස් මන් එක ගන්න ඒකතර මම ස්පීඩර්ස් නම්බෝ ලෙෆ්ට් දෙදුවත් දාන ගම්ම කියන්නේ දැන් ප්‍රොෆෙසරි දැන් නම්බෝ ලෙෆ්ට් නැහැ ඒක මේ ගේම් එකේ අපි එකක් ස්කිප් කරලා එක ෂොට් එකක් ඉරන් පල්ලේ ෂොට් එකක් සෙට් එක ගන්න ඕනේ අස්මාන් හෙලා එකයි මනිය ලිලි එකයි හරි එහෙනම් අස්මාන් හෙලා හරි කොහමද කරන්නේ ඒක කොහොමද නේද WhatsApp එකේ මේ විදියට කරා ඒක කනිෂ්ක ජයන්ත හරි නුටි තරුෂ බණ්ඩාර මෝඩ එකේ විරාඩ ඒ බෝලර නම් මෝඩ එකේ ඌ ගතේ බෝලේ තිබිලා ඌ පිටිපස්සෙන් කරන්න බඩිය මම වාගේ මැච් එක දාන්න ලිලි එක ආ හරි ආ මේ පාර ලිලි එක ගහන්න ලිලි ඉන්නවද වාගේ මැච් එක දානක මං ඉන්නේ ඊට නම් ගහන්න ඕනේ ආ අම්බු තම් හොන්ඩි මං මේ බාර ගා මේ බාර ගා ඊළඟ මැච් එකට ඉන්දියන් ක්‍රිකට් කවුන්සිල් ICC එලි මේ පලක් තියන්නේ මනියා එක්ක ඔව් හයි අනේ මනියා මම කරාට බබුණිය බද්ද මේ දෙකක් හොඳටම කාලා තියෙන්නේ මාත් කාලා ඉන්නේ අවුට් එක 1 2 1 2 1 2 1 2 1 2 right ස්ටාර්ටර් නා පරදුනොත් නෑ නෑ මේක නම් ගහන අම්බු බලම බයිස් මනියට හරි ඩ්‍රෝ කරන්න තිබ්බ බං එලා මේ මැච් එක 1 2 1 2 ඒ ඉන් ද පෑන් එක 1 2 1 2 1 2 1 2 1 2 ආ තුනක් තියනවාද 1 2 1 2 ඕකත් කනවා මුළු තරුෂ බලයන් බයන්ද ओवर्स
Dilsanka Sajit, today is my friend Pasudu Prabhat's birthday. Can you wish for him, sir? Prabhat, wish you happy. Prabhat, wish you a very happy birthday, boy. Have a good one. You have a good one. Respect. Loft ka obala gahan noone. Loft ka khali obala gahapan. Asira. Has me parbaru. Man darang hitiyan loft ka koban noone kiya. Mulim ma. Mangi the loft ka take kada me short ka wadi niya. Match failed successful. What do you choose? Ayo. Mukho karan boys. Mukho karan. Mukho karan. Okay. Oh. Mam back karan. Ay, kata ma. Kama di bede. Mam back karna. Oya da nimi da. Yang darang ni. Kamu tu mata mulim tak kira nak tiada. Kawan. Hah? Kawan ni dah ingat ti. Ada, mana mepar gendan ni, awingga, na awingga, awingga ulan ni, awingga lah iya, cami dua. Awingga. Ada, ada. Gana, mepar lang gana. Make trosser kah di nama, trosser kah di nama macam kawan ni. Erik, mana mo, mage. Ada kau tunggu ni, ikapot. Ukupet, ukupet. Adias. Loft tak kembali nol, ni bos. Okay, ada. Mana mo? Ada mandan yang ne? Boleh dah. Ada, ada, ada. Ada alagan, kan? Alagan ni kan? Demma. Che. Hari, mangita ni baru terima berdiri. Hari, ane ilangge ke, ilangge ke, hari. Kalau kau lain, ane demma. Karena gua. Ya lagi ini jangan kahan deh, ya lu ni. Balan deh, kahan nanti beri kat kanan deh. Oh, jadi tu bola kau ringan kahan tu. Ayo. Ayo, mana ya? Okay. Nipun cuma, okay. Nah, nah, orang lagi ni jangan kahan deh, bang bangdan ni jangan kahan deh, tapi kat dia. Hari, hari, pada ini hari. Namanya Demma. Karena gua, hari. Gana, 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 gana. Hai. Ayuh. Hari, ayat kamu, ayat kamu, hari, nak tegak tak? Tiada dia. Gah, ni apa? Hai, hai, ayuh. Aduh. My God. Jason, go back in him. Barak, Jason. Too late. Muna, Rani. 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 Muna, Yes! Eh, gendang tadi nasi. Nice! Nice! Ada hari benda ini dong. Oh, ada hater ya? Nih, nih, alam nipang. Nih, amai! Nih, amai! Game matuh, amai! Gue gawin nih! Gue gawin nih! Aaaaah! Nih, amai! Tak boleh tu na, highs kau yang kau mak. Dan, dan Lily, dan. Apa yang baru kan ni? Dan Lily, dan. Bodai tu bodai ni. Kau mak ikan betul sangat, kan? Kau balik. Dan, dan, dan. Oh. Oh, shot, shot, perfect shot. That's a beautiful shot. Wow, let's go, boys and girls. Let's go. Let's go! That's a perfect shot! Gabo! Kiri! Now I... GG! GG!
GG. Super Jira, thank you, Satyaro. Respect. GG, Bosal. Ure, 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 ure. GG, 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 GG. Fast ball, Dapa. Fast ball, as well, any. Oh, come in the spin. I mean, fast ball. Prabuddha. Elegant, Prabuddha, Malagasan, you are. Pin karo shape pe me ada daam polla polla galo namu polla galo namu ammada allama nice catch wow let's go Prabuddha nice. Very nice very nice gammatamai tatthara bandar nambu left the fist to the nambu apita gattada balamu tha varaka gattena iraka ganna gaman gaana leni gaanna Ready retain. Dara on Dara. Nice. Dil Sankar, Sajid, GG Sankar, Dara, Happy Mama. Anu. Nice. Oh, man, the ball. Bam. Yes. Ta bolte mam bottle sik karna monitor. Yes. Nice. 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 Hat trick, nice. Hey, Adi, what the hell, Arra? Feel karan de mu. Ah, nice. Chap. Lily, tama hai. You got the last ball, Lily. Or manat kyan din de? Ita da kaing no. Lily, tu nama parat day ne? Abhi magani. Mangi kakhar din de, lekin. Near my BS, GG. Foot. Nalavo, number, hold it up. Nalavo. I'm going to go to the bowling.
ඒ අපරාධ හෙලාට කරු දාන්න. ඒක අපරාධ සි. හරි දුරු දෙලක නම්බුව බේරු නැති අන්ත. නම්බුව බේරුණා කොමරනේ. බලමු මොක වෙන්නේ කියලා මැච් එකේ. ආ හසානු ගහන්නේ මම හිතන්නේ. මනි අයියකට මොකක්ද දන්න වෙන්නේ? දන්නේ හසානුයි ප්‍රොෆෙසර් ඩී ගහන්නේ. ස්ට්‍රීම් වෙන්නේ අපේගෙන වෙන්නේ? ආ? ආ නෑ ස්ට්‍රීම් වෙන්නේ අපේගෙන වෙන්නේ. ඔය යන්නේ මේ ඒක තමයි මේ මේන් එක යන්නේ. යෝහන් දරන්ද ලිලි නිසා රෙද්ද ටික ලිලි නිසා රෙඩා ටික ළඟ තියනවා ජීජි බීඑස් රෙඩා ටික මොන යෝහන් මොනවද කියන්නේ යෝහන් බලමු කවුද ගන්නෙ අම්මට සිල් පැන්ල ඇල්ලුවා නේද ලොෆ්ට් එක බෝලට ගහද ටයිමින් කියලා ගහන්න ඕනේ බොසා යස් හරි දැන් තමයි මට තේරුනේ ජනුල් අර පර්ෆෙක්ට් ෂොට් එක දුන්නේ හයක් ඒකෙන් තමයි මට තේරුනේ කොයි වෙලාවට දොබන්න ඕනේ කියලා දැන් අපිට පුළුවන් ප්‍රොෆෙසර් ඩීට ගන්න ප්‍රොෆෙසර් ඩීව සෙට් වුණා සෙට් වෙන්නේ නැහැ නේ කියන්නේ සින්නේ චි අවුලන්න මන්නේ අපි කොහමද ඔකට රෙජිස්ටර් වෙන්නේ ඔකට රෙජිස්ටර් වෙන්නේ ෆෝමින බය गूगल के रेड बुल एमईओ के लिए सर्च करा मैं ना भाई හැබැයි මේකේ තියෙන PUBG එක පොඩ්ඩක් කාලා කියන්නම් අර ගොල්ලෝගේ. ඔකට ආල කියන්නම් බොයි සම්තිම වෙද්දි. කොහමද මේ මොබයි මේ මේක ගහන්න කියලා. මම හිතන්නේ මේ ගේම් එක ඇතුලෙන්ම තමයි ගහන්න තියෙන්නේ මේ රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. මම බලලා කියන්නම්. වංකේ YouTube හේෂාන් කාන්තන. එළගෙර එළගෙර. හෂාන් අමාරු කරලා අපි බලමු. බලමු. හෂාන් ඔන ලේසි නෑ වගේ බොසාලු. लाइट सेट लो
ඒ මට 25ක් ගැව්වේ කියලා කිව්වා 25ක් ගැව්වේ මචං මං නෝබල් කරා මම තමයි වහනන් දෙපා ෆීල්ඩ් එක මම යස් ඩයිට් එක කලින් විදිය හොදයිලු එහෙමද කලින් විදිය හොද මේ විදියද අවුද බල ලකුණු 20ක් ගාලා තියෙන මතක ඉස්සලා අපේ නැද්ද මම තන වහනන් දෙපා ඔව් සින්දු මියුසික් නාපා ලංකා ඊ ලංකාව ගන්න අදී මචං ඌ බං මට මේක ලංකාව ඕයි ඩයිට් එක පටින් බෝත් වේස් මට මේක ලංකාව ගත්තා නම් පොඩි සුපිරිට ගාමු එනවා ලංකාව ගම් මේ හසන් තනියෙන් ගහනවද ඔය මේ හසන් කාත් එකද ගහන්නේ මේ පැත්තේ ලංකාව ගම් පොඩේ ඈ හසන් කාත් එකද ගහන්නේ ඈ ඔයා කාත් එකද ගහන්නේ මොකද කවුද ඔයා කාත් එකද ගහන්නේ කවුද අපි දෙන්න දැන් අපි දෙන්න කාමරයක් දාලා තින්නේ අපි දෙන්න තමයි ගහගන්නේ ඔයා තනියෙන් කියන්නේ මොනවද ගහනවද ඔරේ තනියම තමයි දැන් කොම්බ නැහනේ ආයිත් එක දෙන්න බෑ මේක පොඩ්ඩක් ඉතින් මට මේක ඔක්කොම කරින් තෝරගන්න ලංකාව පොඩ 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 ඇත්ත පටන් ගන්න දන්නේ නැහැ මොකද්ද බල ලකුණු 25ක් විතර ගැහුවා කිව්වේ කවුද ලකුණු 25ක් ගැහුවා කියන්නේ කවුද මේ මේක කොහමද බම් මේක මේ 25 ඔව් පළවෙනි මැච්චේදී ඔය පළවෙනි මැච් එක මචං මං ගැහුවා පළවෙනි මැච් එක 25ක් ගැව්වා ඉතින් මං නෝබල් 3ක් දාලා අඩේ පට ඈ තුපිරි ඈ අම්මර වණියා මට 25ක් ගාලා ඒ මැච් එකේ මේකේ කීයක් ගායිද දන්න මම ගැව්වා මම ගැව්වේ අරේ එලකිරි ආ කොබ මේකේ කොහොමද රට තෝරගන්නේ ලයිට් එක පටින් බෝත් වෙස්න නුගේ එලකිරි නුගේ මේක රට තෝරගන්නේ කොහොමද මයි ස්කොඩ්ද මේකත් අවුල්න අපි තව විදියක් බලමු ලයිට් අප්ග්‍රේඩ් ටීම් මේ ගේම් එක දන්න කෙනෙක් කියන්න යාළුවේ මට මේ කොහොමද මේ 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 මේවා කරන්න ඔය ටීම් එකේ කස්ටමයිස් කරන තැන අයිසාමගේ බේරෙන්න බලන්න කස්ටමයිස් ඔය අරුණ ඔබගේ අනිවා අම්මා රෝ අලුත් ගුණ දෙක හැල්ලක් දාලා සිද්දේ කුමාර් තුංග කියා 2018 ඉඳන් බොස්ගේ ෆෑන් කෙනෙක් ඉන්නවා so he is what he said පොඩ්ඩක් ඉන්න අර මේක කැමරේෂන් කරන්න ආසයි දෙන දවසර දෙනවා මදි නොකියන්න ගන්නෙ මොකක්ද මම ගහන්නේ මේ ඇඩ්වාන්ස් ලොක් දීලා ගන්න yes danwala quick play ඔඩ හසාර බිල්ඩ් කරා පුළුවන් ඉක්මනට යාට ඩොනේෂන් කරන්න ආසයි දෙන දවසට දෙනවා මදි නොකියන්න දුකෙන් පාවලුවන් ඉදපු හැම වෙලේම හිත හඳුනේ මනියා නිසා කියා ගන්න වචන නෑ ඒ තරම් හදවතින්ම ගරු කරන චරිතය අඩේ කතා කරන්න ආසයි ඒත් බයයි ඒත් ආසයි අයියෝ බය දෙන දවසට දෙනවා ලෙලියන්නම ඩොනේෂන්ස් ම චතරම ගත්ත අම්මට උඩ අඩේ මට හැලි කවිදු කියන්න එපා ප්ලීස් චැට්. ආ කියලා ඉවරයි කවිදු. අනේ තෑන්ක්ස් අ ලොට්. කවුද මේ? සිතිජ කුමාරතුංග අඩේ. බය වෙන්නේ කතා කරන්න. මං හොල්මලක් යකෙක් වගේ පේනවාද? ඇවිල්ලා කතා කරන්නකෝ. Discord එකත් අපි වෙලාවට කතා කරනවානේ. ඒක කතා කරන්නකෝ. ආ අනේ තෑන්ක් යූ වෙරි මච්. මම චතර මරන්නු ඩොනේෂන් උත් දෙනාලු මදි. නෝ කියන්න තෑන්ක් යූ වෙරි මච් කවිදු. මේ සෝරි සිතිජ. ආ සිතිජ කුමාරතුංග. රෙස්පෙක්ට් බෝයි. Thank you very much. Means a lot. But hell come here. Pala niduwara supremo gaanna berida bosawa. Supremo gaamu okkoma me 22 kada ma me nati wela yanne. Pitch ekin. Hari. Dan moko wenna. Sankarna katti ettaka matak karana me patten share karala dena support ekak Kavish ka Isuru Road yana Palmu Sena Ratna Rajut ekilla me patten share karana Kasum bro ettaka meendu thank you very much. Background music pawa. Ithira vallikara jo yaatan loilu. Abe pawa. රූම් එක දැම්මම වෙන්නේ නැති තෝරන්න දෙන්නේ අනේ නෑ බං ඒක මම තෝරගත්තා ඉස්සල්ලා ඉඳන් සින් දැන් අර තෝර ඔව් මොකෝ කියන්නේ අපි දෙන්න දාමු ඔට්ටුවක් දැන් මේකෙන් පිට දැන් දිනන එක්කලාට මොන හරි හම්බෙන්න ඕන අනිත් කෙනාගේ මොනවද හම්බෙන්නේ ජෝකේ තමයි ඉතින් දෙනවා නම් දෙන්න දී ජොකුත් දැන් ගලක් ජෝකේක් නෙමෙයි මොනවද දෙන්න රේට් එකක් දෙන්න ඕනේ රේඩ් එක. ඔයාලට දෙන්න පුළුවන් දන්නේ නේ. ඕකේ. ඔයා කියන්නේ මේක නිකන් අර දින්න. ඕක දින්න ඉතින් හරි. පරාදවෙන එක රේඩ් එක දෙන්න ඕනේ දින එක කෙනාට. පරාදවෙන කෙනා මොකද්ද? රේඩ් එකක් දෙන්න ඕනේ දින එක කෙනාට. හා. නාමද නේම් සර් අපි අරන්න තෑන්ක්ස් අ ලොට් බොයිස් ට්‍රාන්ස්පොන්සර්. ඔය ඉතින් මේ බතෝ මීඩියාට හොඳට ප්‍රැක්ටිස් කරලා ඉන්නේ. පල යන්න දැන් තමයි මං ගැව්වේ. මැචස් තුන්වෙනි කිතරයි. ඩකත් එහෙම තමයි කියාගෙන ආවේ අන්තිම විදි. කියලා ඇලිය. අර අර කිව්වේ මේ විදිහට කියලා ගැහුවා කියලා. හොඳින් ඉන්නවද?
මැච් එකේ එහෙම තමයි ඉතින් ඌ නෝබෝල්ස් තුනක් ඉදලා දැම්මා ඒකයි ගන්න හම්බුනේ අඩේ ලැග් ගෙනව බං මොන මගුලක් දේවෙන් ගෑස් එකක් කිලෝ බෑ දැන් තේබුරක් බිලේ නැවතුනේ ඉන්සම ඉතින් මොකද වෙන්නේ මා මේ හොදින් ඉන්නවද ලයිට් පැනල් එක කීයද අඩේ ලයිට් පැනල් එක ගත්ත චක්කේගේ ස්ටෝ එකෙන් UC levels.lk UC levels.lk thank you very much නැවතු thank you sponsor හොදින් ඉන්නවා thanks a lot පොඩි ඔට්ටුවක් දා පොඩි ඔට්ටුවක් ලන්න නම් බෑ අනේ අම්මේ එන මොකක් ඔට්ටුවක් දැම්මත් අපි නම් ගෑස් ඔට්ටුවක් ගෑස් ගෑස් නම් ගෑස් අන්න ගෑස් සිලින්ඩරයක් ඈ ගෑස් සිලින්ඩර වටන එහෙම නැත්තම් කිරිපිටි පැකට් එකක් කිරිපිටි පැකට් නම් හොයාගන්න නැති ගෑස් සිලින්ඩරයක් කියන්න පුළුවන් ගෑස් සිලින්ඩරයක් අන්න චැලෙන්ජ් ඕකේ මේ පොඩ්ඩයි දීපන් මේ මුගේ පින් එක ගිහලා මොකද්ද මේ වෙන්නේ පවන් ඉදුවර බොසා දින්නොත් රෙඩ් එකකුයි එවන්ජි අයිල්ලන්න මේ ගේම් එකේ පොඩි කේස් එකක් තියෙනවා බං උඹට ඒක ආවේ නැද්ද බං මට පළවෙනි මැච් එකේ ආව පට්ටම ලයික් ගැක් ඒ කියන්නේ දෙවෙනි බෝලෙත් තියද්දි මම තමයි පළවෙනි බෝලේ නෑනේ ඊටස ගේම් එක රිසට් කරා ඉතින් බං මා අරුත් එක සෙල්ලම් කරා දරුගේ බෝලේ නැති වෙලා බෝලේ එනකන් අරු බලන් හිටියා ඔක්කොම ස්ටක් කළා මට නම් අවුලක් තිබුණා යා මේ අරුගේ කවුද මේ මේ ප්‍රොෆෙසර්ගේද හෙලා හෙලා කවුද හෙලා හෙලා ආහා මටත් මුලින්ම ආවා මැච් එක මේ මුලින්ම මැච් එකේ රිස්ටාර්ට් කරාම හරි ගියා ගේම් එක නෑ මේ ගේම් එක ආතල්ලා හරිද ඒ කියන්නේ බලන්න ලේසි ඕක මේ අර මවුස් එකෙන් ක්ලික් වලින් නේ තියෙන්නේ හැබැයි ඒක පොඩි අර මේ ඔප්ටිමයිස් කරලා නෑ මේ ඔන්ලයින් සෙල්ලම් කරද්දි ඒ සිද්ධිය ඔයාලා ලේසි ගේම් එක ලේසි කියන්නේ ඉතින් මේමයි ලේසි නෑ දකාව සෙට් වෙලා මටන් ඕක ගැහුවනේ පොල්ලඩි ගැහුවු ආ පින් එකක් බලපානවා බං ඔය ඩකාගේ හොඳ පින් එකක් සා ඌ මේ හැක්කයක් දාගෙන බං ගහන්න ඔව් ඔව් මේ හෙලත් මේ ඌ නිකන් ඇතුලේ ගේම් එකේ උන්ට නේ පගා ගියා ඔවා කාත් එක්ක දායි සෙල්ලම් කරේ ප්‍රොෆෙසර් එක ගැහුවා හෙලා එක ගැහුවා ලිලි එක ගැහුවා එහෙලා ඒ කවුද ඉන්නේ මං තමයි නෑනේ මම අම්මට ඕකේ ගෑස් එක රෙඩි කරගමු කකට ෆීල් එක රිපීට් වෙනවා ෆීල් එක හදන්න පුළන්නේ රිපීට් වෙනවා මානියක ලොග් එක දාන්න බැරිද ලයිට් මේ මේ කෝබන් අපි මේ ඩී එක වෙනම ලයිට් එකක් එන බොයිස් මේක රමතර වෙන එකක් එන වැඩ ඉතින් එතන අපි මැච් එකක් දාමු මේ පැත්තේ මැච් එකක් දාමු අරු අහන තනි ආසනේ වදන්නා මේක ලැග් ෆික්ස් කරන්න කොන්ඩේ ටොට්ටුවක් අල්ලව අම්මා තිරිවේ කොන්ඩේ ටොට්ටු අල්ලලා මේ තනිද රට යන ඉන්නේ ඔය බේස් ගා බොරු අනේ මේක බොරු කියනවා මැච් එක දාමු ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා මේ පොඩ්ඩක් රෙඩ් බුල් දෙනවලු හරි ඉතින් ඩවුන්ලෝඩ් කරලා තියාගන්න කොහොමද අද මම ඩවුන්ලෝඩ් කරන්න ඔයාලා ගේම් එකට ෆෝන් එකට දැන් ඔය තියෙන ෆ්‍රී ටයිම් එකේ මොකද මේ යාළ රෙඩ් බුල් දෙනවත් එක්කම රෙඩ් බුල් නම් කමන්නේ නැහැ කියපන්කෝ අපිත් එක්ක අපි සෙල්ලම් කරමු ආතල් එකේ ලයිව් එකේ මේක දාලා මොකද මේක ආතල් අපි ගහලා හෙට දවසේ සෙල්ලම් කරමු යාම ලයි දාන්න නැත්ද දැන් තමයි බලාපොරොත්තුෙන් ඉන්නේ බලමු ඉතින් නයරි නෙපා අවුද යකෝ නයරි මේ ඕගොල්ලෝ ගේම් එක දාගන්න බොයිස් මේ නම මේ සම්මරින්න කඳලා අම්මා රසී මම මේ දැන් දැක්කේ කිමුල වනිස්සේ කපලා මචං සලාද දාලා කිමුල වනිස්සේ කපලා නයි කිමුල වනිස්සේ සලාද දාන අම්මා සී එවන්ජි කියන්නේ ආයේ ඔව් මේ සම්මරින් පාකිස්තාන් ඩයිල් එක ලෝකල් විදියට අයියෝ මම ඉන්නේ අරුන්ගේ මැච් එක ඉවරනකන් ඉන්නවා. අංග මැච් එකක් යනවා නේද? ඔව්. බෝල් කරන්න බෑ බැට් කරන්න අයියෝ. මේ ගේම් එකේ නම World Cricket Championship 3. මේක තියෙනවා Play Store එකේ, App Store එකේ තියෙනවා මං හිතන්නේ. ඉතින් ඕගොල්ලන්ට එහෙම නැත්තම් computer එකට emulator එකකින් දාගන්න පුළුවන්. දාගෙන ගන්න බොයිස්. මේ icon එකක් තියෙන්නේ. මේ Red Bull එක මේ මේක tournament එකට join වෙන්න පුළුවන් නේද මේ කට්ටියට? මොකද? ඔව්. ආ ටෝනමන්ට් එකෙන් මොකද්ද මං ඒසින්නේ මං හිතන්නේ මේ ගේම් එක ඇතුලේම තමයි පුළුවන් ජොයින් වෙන්න මේ තියෙන මෙතන ගේම් එක ඇතුලේ තියෙනවානේ පොඩි අය අපි අර යන්න බැන එකක් ඔබ බලන්න ඒ කියන්නේ ආ මේ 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 ලයිව් එක බලන කට්ටියට සෙට් වෙන්න පුළුවන් කියලා කියන්නේ නේ මේ බොයිස් මෙතනින් ඕගොල්ලන්ට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ ගේම් එකට ආ ඕගොල්ලන්ට පුළුවන් සෙට් වෙන්න ටෝනමන්ට් එකට නම්බර් 2:19 අතර තියෙන්නේ තව දවස් 5ක් වගේ තියෙනවා රෙජිස්ටර් ආ ඉන්න ගන්න ආසයි නම් මේක මේක දාගෙන මේ World Cup මේ ක්‍රිකට් මොකද්ද ටයිමින් හදා ගන්න. ආයම තුනක් කියන කරමු. ටයිමින්. World Cricket Championship 2 නෙමෙයි 3 3 එක. රයිට්. මේ මැච්.
දාලා බලමු ටෙනිල් රුක්ෂාත් ටයිමින් ආයි තෂානෝ එක රෙස්ලිම් පාරක් ගාමු නේද අපි ඊයේ කතා කරා මේ ගාමු කියලා කැමික සමංගී නිරෝෂා විමල සූරි 99ක් කියලා තෑන්ක්ස් සලාඩ කොල තියෙනවා මම ඒක පේන්නේ නැහැ ග්‍රීන් ස්කින් තෑන්ක්ස් ඇච්ච වෙනවා ග්‍රීන් ග්‍රීන් පාට් පවන් නිතර බොසා දින්නොත් රේඩ් එක කුයි ඒ වන්ජෝ ඉන්න නායක ආරම බලමු මේ මන් දින්නොත් මේ චැට් එකේ කියනවා මේ රේඩ් එකයි එවන්ජියෝ දෙකම උනොත් ආ අම්මල් එවන්ජි ගෙදර ඉන්නෙත් එකම වැඩ කාරියයි ඕ නෝ ආ මේ ආයි අපි මේ රෙස්ලි මැච් එකක් ගහනවද කියලා අනා අඩේ ගාමු ගාමු ගාඩි ගාමු ගාමු අර මේ කවුද මේ පකිස්තාන් ඩයිල් එකකින් ගේම් සවුන්ඩ් අඩු කරන්න පොඩ්ඩයි ඉතින් ගේම් සවුන්ඩ් රෙඩිද මම මේ පාර ටේලස් දැම්මේ ආ දුවන්න දුවලා තියෙන්නේ බං කවුරු නැහැ මට ටයිමින් එක හදාගන්න ටේලස් දැම්මමත් පරාදයි හෙඩ්ස් දැම්මමත් පරාදයි හැමදෙස්සෙම පරාදයි බෝල් කරන්න බයිනවා ටයිම් ආනන්ද ඔකේ බෝල් කරන්න සල්ලා ගැහුව බං කනා ෂොට් අනේ වන්ද කොහොම වැදුනද කියලා අපිට කනා ෂොට් අදුනලු අපි ඔක්කොම අහගෙන නෙමු තුතුතුතු අශානු කියන ඔක්කොම අහගෙන නෙමු අපි ඒව පාවිච්චි කරලා ගන්න ඕනේ පොරට කනා ෂොට් තමයි වදින්නේ පොර හරියට ගහන්න දන්නේ නැහැ පොරට කනා ෂොට් පොඩ කොමි ප්‍රැක්ටිස් මැච් එක ඉස්සලා ගහලෙමු ඇඩ්වාන්ස් දාලා ගහලා බලන්න ඇඩ්වාන්ස් එකේ මචං ඌ එලියට උඩ මේ ඉස්සරහට පැනලා ගහන සීන් එකක් තියෙනවා මෙයා වන් නේම ෂොට් එකක් දෙන්න ගියා හත් ෂොට් එකක් කලු මොක වෙන්නේ කලු මේක ඇඩ්වාන්ස් ගහන්න බෑ මොකද මේ බෝල මේ හයයි නේ තියෙන්නේ එතකොට උඩරිම මචං ගහන්න ඕනේ කොහමද ඔටෝ ප්ලේ කිව්වේ ආ ඔටෝ ප්ලේ ගේම් එකේ ඇතුලේ බෝල් බෝලින්ද ඔටෝ ප්ලේ ටයිමින් හදාගන්න යායි මට ටොස් එක දාන බලමු මේ පාර හෙඩ්ස් දාමු නෝ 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 දුවන් දෙපා යකෝ නෝ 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 අවරෝඩ දුවන ප්‍රශ්න මොන හරි දෙනවා මේ පාරත් ෆේල් මේ ආයි මට නෑ ගැස් හරි මේ පාර මම ඔටෝ ප්ලේ දාන්න කියන්නේ කොහෙද තියෙන ඔටෝ ප්ලේ හෂානට පොඩ්ඩක් දුවා ගන්න බැරි කේස් එකක් තියෙනවා ඔක්කොම නෝට් ඩවුන් කරගන්න බොයිස් බලමු thank you are elige then bat karanne api sri lanka ni 30 run thunai bon ball karanna to timing walta yapam mokaga tanne eka ban anne ekai scene eka aditya dala ga timing ponawa aditya timing hada gannone mata eka dama meka practice ekata damme oru timing poddak case lu ilang match ekak apita thiyenne timing poddak case lu ilang match dama spin ball e bounce wenakota gahanne spin ball e bounce e dan api mama ball danne හරි යා ටියුටෝරියල්ස් උත් දාලා තියෙනවා අපි බලමු ටියුටෝරියල්ස් වල මොනවද කියන්නේ කියලා මූව් යෝ බැටර් යූසින් ද ජොයිස්ටික් අම්මට සි වීල්ඩින් එක ඇදුවේ මේම නේ යූසර් ස්ලයිඩර් ටු සෙට් ද පවර් ඩිරෙක්ට් ඉට් ෂොට් පවර් රයිට් නව් අම්මට උඩ මේවා මම දාලා හිටියේ නේ බිම දිගේ ගහම් බං හැම එකටම හයව ගන්න දැන් චූස් ටු ලොෆ්ට් ඕර් ලීව් ලොෆ්ට් වයිස් ලැස් ඉට් ඇෆෙක්ට්ස් ප්ලේයර් පර්ෆෝමන්ස් ඇන් රිඩියුසස් ද බැට්ස්මන්ස් ફોකස් ආ පවර් එක අපි 80 දාමු විකට් දාලා ලොෆ්ට් එක දැන් දබන්න ඕනේ ඉන්නේ කරන්න එක ගන්න දෙනවා නේ බා ආ අම්මර ෆීල්ඩ් එකට ෆීල්ඩ් එකට ෆීල්ඩ් එකට ටෙනිල් මේ මොනියක් BDS ලේ අඩේ ගම් ගම් ටෙනිල් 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 මෙහෙත් දාලා අර ෆීල්ඩ් එකට ටෙනිල් අදන්ද ෆීල්ඩ් එක මෙහෙම තියමු මේක මෙහෙම තියමු ආ ලොෆ්ට් එක බලා මේක දාමු ඕ ටැප්රන්ඩු අම්මලු ටැප් නෝ ස්පින් මෙහෙම යති බෑ කොහෙද බං ඊද ඈ එලේලා ආ ලකුණු කීයක්ද බං ඕනේ තව දෙකයි ඕනේ නේ තව දැන් ගාලවනු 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 ටියුටෝරිය රොස් කරලා ගාලවනු ඕ ආ ටූ ඇලි ඕල දින උන්ට ගහන්න නම් ඈ එල්ලගේ දෙල්ලගේ දෙල්ලගේ nice nice dot out dot out ඉවරයි ඉවරයි
මැට් එක ඇදිනෝ අම්මර ඌ නයිස් හරි හරි මම මැට් එක ගහන්න ඕයි විදිහට නේ මට දැන් වැඩේ කොහොමද කරන්න ඕනි කියලා අපි බලමු අපි ගාමු මේ පරාචාරයට ගාමු මේක අර මට බැටින් විතරයි දැනගන්න ඕනලා තිබ්බේ මචං අවුරුට බැටින් තමයි හරි ඔකද දෙනවෝ ඉක්මනට බෝලින් පොරට හොදයි ඉක්මනට දෙනවා ඕ බලමු අර මොකද්ද කියන්නේ කියලා Once you get used to timing your shots, you can turn off the timing assist in settings. Hadi hadi. Ball kandipa daga. Timing me tutorial kom tokkalu dinna. Ah bo. Gas gas gas. Awulanna hatara gawwa ewa. Duwa pan hoilu. Ah duwa nat thona ne hari langa thuna. Bol. Hari hari. මේ වල් මොකෙන්ද කතා කරන්නේ zoom එකෙන්ද හවුද හසාන් youtube වරකෝ එන්න බෑ නා වීඩියෝ මේ හසානෝ පාන්න ගන්න තියෙන මචං ඒ නිසා ගහන්න බෑ මේ youtube දාන්න බෑ අම්මට උදව් කියන්න පාටේ බොල්ල ඉන්නකෝ කපාට නෑ නැත්තේ සිම්රන් ඊයින් කියන්නේ නේ කර කේස් එක ඒක රිස්ක් එක වැඩි ඇයි දන්නවද බෝලින් ලයින් එක කාපාට දැන් නවත්තනවා කියන රිස්ක් එක වැඩි අපැත්ත නෝ බෝල් තියෙනවා. එයාගේ කවුද? එතකොට මචං. කලු මොකද්ද කැස් එක කලු? එතකොට මේ මේ ප්‍රැක්ටිස් ඈ මම ගන්න. බලමු අපි ආ. බලමු ආයමත්. ආ. අයින් කයින්. එහෙම තියලා ලොස්. බෑඩ් බෑඩ් ටූ ලේට්. මෙතන කොළපාට වෙන්න නම් බෝලේ වටේ. එතකොට තමයි ගහන්න ඕනේ. අපි ගාන්න ගාන්න පර්ෆෙක්ට් ෂොට් එකක් ගන්න බලමු. හරි. කට් ඩාන්ස් එකක් ගහලා බලමු. එජෝ ෆෙම්බයි ගේම් එක. අපේ මැච් එක තාම නැහැ වගේ. තාම මං හිතන්නේ යනවා ඇති මේ ඔගොල්ලෝ හතර වගේ ගහන්න මචං ඒක කොහොමද? බලන්න පුළුවන් ගේම් එකක් එකට කියලා බලන්න පුළුවන් මොකද්ද දැන් හරියටම ස්ට්‍රීම් කරන මැච් එක කියලා. ඔෆිෂියල් මැච් එක මේ අපේ එක දැන් හතර නිකන් ආතල් එකටනේ. මේ ඔක්කොම මේ මවුස් එකෙන් තාම මචං අපි කන්ට්‍රෝල් කරන්න ඕනේ. අම්මා රේ මාන මේ එකයි සීන් එක. අඩේ හැබැයි මෙතන කොළපාට වැටලා තියෙන්නේ. ඔබ දවසකට කොච්චර ලා සාමාන්‍ය ප්‍රැක්ටිස් කරනවද? ලොෆ්ට් ඇන් ඇඩ්වාන්ස් දෙකම ගහපන්. ආ ඔබ කාගෙන්ද පෙරදුනේ කියපන්. ඇඩ්වාන්ස් දෙක ගහලා බලන්න. ආ ඇඩ්වාන්ස් කියන්නේ එක දිගට වැඩිම ගන්නේ. බංගිත පැනලා ගහන එක තමයි ඇඩ්වාන්ස් කියන්නේ කියලා. ආ අම්මාට සීරි. නෑනේ. ප්‍රොෆෙසර් ප්‍රොෆෙසර් ප්‍රොෆෙසර්ටි මට ගෑවේ ලකුණු 4යි. ප්‍රොෆෙසර්ටි 4යි ගහලා තියෙනවා. ආ නෑ ලකුණු 4 නෙමෙයි. ඕ යස්. කීයක්ද බම්? ප්‍රොෆෙසර්ටි මට ගෑවා 25. ඒ කීයද? සමෙක් 4 දිහන්. කීයක්ද බම්බ ගෑවේ? අස්කෙන් සම්දින්න. මේ උඹ මට කීයක්ද ගෑවේ? නෑ නෑ මේ මේ ප්‍රොෆෙසර්ටි. ප්‍රොෆෙසර්ටි ආ යයි නේ. අම්මට සි. මම කපුත් කරලා නේ. මම දැම මේ. හැම දැම් ප්‍රැක්ටිස් දෙන උමේ ඩකා මේ කියන්නේ ඔය ඉඩියට් අපි ඩන් ආ හලෝ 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 මෙයා ඩන් ඔයලන්ට ස්ට්‍රීම් එක කන්ටිනියු කරන් යන්න බලන්න නැත්නම් ගේම් කරන්න බලන්න මෙයා ඩන් ඒ අපි දෙන්නේ මැච් එක යන්නත්ද දෙන්නගේ මැච් එක පොඩ්ඩයි නොවින් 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 මං අපි නිකයි කද්දා ඔය දෙන නිකයි කද්දා කමන්න ඔය දෙන කද්දා ආ කොහොමද නෑ අපිට දාන්න බෑ අපිට නොවින් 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 ටූර්නමෙන්ට් හරි හරි විදත් මේ පාර ගන්න මේක කියනවා ෂොට් එකක් ගහන්න කියලා ඒක ගහන්න කියන්නේ ෆ්‍රන්ට් ඩිෆෙන්ඩ් අනේ ඒක නේ දන්නේ නැහැ මොකද්ද this shot is really on මට සියාරනේ මේ ෂොට් මේක ඉදින් මේක ගොඩක් තියෙනවා මචං ප්‍රැක්ටිස් කරන්න එව්වා මේ මේ දැන් තමයි මම මේ ප්‍රැක්ටිස් කරන්න මේ වොන්ඩයි ක්‍රිටෙස් මැච් ගන්න ප්‍රැක්ටිස් කරන්න ලැග ඔව් කියන්න
මේකේ මේ බලන් ඉන්න කට්ටියට රෙජිස්ටර් වෙනවා නම් කොහමද වෙන්න ඕනේ? වෙබ්සයිට් එක නෑ නේද? වෙබ්සයිට් නෑ. මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ගේම් එක ඩවුන්ලෝඩ් කරගෙන එයාලගේ අතන මේ මෙනු එකේ තියෙනවා අර ලයිව් කියන ටැබ් එකට ගියහම මේ Red Bull MEO කියලා එතෙන්ට ගියා. ඊට පස්සේ මේ එයාල තියෙන නිකන් නම මේ නමයි ඊමේල් එකයි ටෙලිෆෝන් නම්බර් එකයි ගහලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඊට පස්සේ කෙලිම යාල මැචස් ගහලා දින්න. මැචස් ගහවම එයාල ලීඩ බෝඩ් එකට වැටෙනවා. ඒ ලීඩ බෝඩ් එක උඩම ගැටිය තමයි සිලෙක්ට් වෙන්නේ. රයිට්. ඒකේ එතකොට මේගොල්ලෝ අර මේ PUBG එකේ වගේම ටෝර්නමන්ට් එකක් දැන්නේ මේකෙත්. ඔව් මේකෙත් ඒ වගේම ටෝර්නමන්ට් එකක් කියන්නේ ෆලෙන්ට් එක ඔටෝමේටඩ්. ෆලෙන්ට් එක ලීඩ බෝඩ්. අන්තිම يعني මට මතක විදිහට ක්වාටර් ෆයිනල්ස් වල ඉඳන් හරි සෙමි ෆයිනල්ස් වල ඉඳන් හරි දෙකෙන් එකක් තමා මේ විදිහට ඔයාලගේ වගේ මෙහෙම මැචස් තියලා ඉවර කරනවා. ආ රයිට්. ඔන්න බොයිස් ඇන් ගර්ල්ස් උගන්න පුළුවන් මේ වගේ රෙජිස්ටර් වෙන්න. මේ අපිට දැන් මෙතන දෙකක් පෙන්වනවානේ. ඒගොල්ලන්ට එකයිද පෙන්වන්නේ? මං මට මතක විදිහට ඔයාලට එකයි පෙන්වන්නේ. හැබැයි දෙකක් පෙන්වනොත් රයිට් සයිඩ් එක. ආ ඔගොල්ලන්ට දෙකක් පෙන්වුවොත් බොයිස් ඇන් ගර්ල්ස් රයිට් සයිඩ් එක තමයි චූස් කරන්න ඕනේ. නැත්නම් එකක් විතරක් පෙන්ඩයි. මම ගිහින් ඔගොල්ලන්ට නේම් එක, ඊමේල් එක, මොබයිල් එකයි ගහලා රෙජිස්ටර් වෙලා ප්ලේ කරන්න තියෙන්නේ මේ ටෝර්නමන්ට් එකේ රෙජිස්ටර් වෙලා. මේ කවද යනවා උඹ මේ රෙජිස්ටර් වෙන්න පුළුවන්? ඔව් මට මතක විදිහට 19 තමයි. වෙනකල් තියෙනවා මේක තියෙන මේ ක්‍රිකට් මේ ගේම් එක ඊට අමතර ඔයගොල්ලෝ PUBG එකටත් රෙජිස්ටර් වෙන්න පුළුවන්. PUBG එක රෙජිස්ට්‍රේෂන් ඉවරයි. ඊයේ. ආ ඉවරද? ඔව් ඊයේ රැන් ඉවරයි. අන්න PUBG එක රෙජිස්ට්‍රේෂන් ඉවරයි. නයි මැචස් බලා ගන්න පුළුවන් සෙන්සර් අයද. ඉතින් ඉක්මනට මම රෙජිස්ටර් වෙන්න මේ ඔයාලට Red Bull කෑන් දිනා ගන්න පුළුවන් සම මම හිතන්නේ ක්‍රිකට් අකඩමි එකකට යවනවා. නැෂනල් ටීම් එකට උනා සෙල්ලම් කරන්න පුළුවන් ඉස්සරහට අකඩමි එකට ගිහිල්ලා. නේද? ඔත රෂ්‍ය එතකොට අපි ඕවර්ස් ඕවර් එකක්ම ගහනවා නැත්නම් ඕවර්ස් දෙයක් ගහනවා කොහොමද ඔයාලා කැවත් ඕවර්ස් දෙයක් දාමු නේ බා ඕවර්ස් දෙයක් දාමු ඕවර්ස් දෙකයිද ඔව් ඕවර්ස් දෙක තව ඊට පස්සේ ඕවර්ස් 50 කට දාමු කියලාද කියන්නේ 3 පුළා හරි 3 හරි 3 4 5 5 දාමු 5 දාමු 5 දාමු 5 දාමු 5 සාමාන්‍යික 5 දාලා ගන්න යාළුවනේ හරි කෝටි නම් මේක බැක් 12 12 12 nice මේ ඔයගොල්ලන්ගේ මේක ඉවරයිද තොර ඉවෙන්ට් එක අපි දෙන්නගේ ඉවෙන්ට් ඔව් ඉවෙන්ට් එක අතට ඉවරයි ඔයාලා පුළුවන් සෙල්ලම් කරන්න ආ මේ පොඩින්ද මේ මොකද්ද අංකේ 12 12 12 12 12 12 පින්න කලින් වෙනුන් ඇවිල්ලා දාන්න පොඩ්ඩක් ඉන්න බං ඒක ලගහනවත් දන්නේ නෑ හරි නේද ජීල් එකේ රැක් කියන්නේ කවුද බං මේ වයි ආ හරි හරි නයිස් හරි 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 let's go boys let's go ඒ මල්ලි පොඩේ දේ මේ මචං මේක අපි ලංකාව තෝරගන්න කොහොමද බං? ඔය තෝරලා දේ ඔයා පටන් ගත්තා ලංකාව තව. නෑ මචං මෙතන ලංකාව ලංකාව කිව්වට බලපං කරු කිට් එක මාරු කරනවා බං ගියන් පස්සේ ග්‍රවුන්ඩ් එක. දාන්න දාන්න. දැන් නෑ ලංකාව දැන් ඉන්නේ. මේ මේක තියෙන්නේ අර ඒ කියන්නේ අර ස්කොඩ් එකක් නෑ. හිතන්න දැන් ඔයාට ස්කොඩ් එකක් හදාගෙන ගහන සිස්ටම් එකක් තමයි දැන් අර ක්‍රිකට් ගේම් වල ඉන්නවනේ ලංකාව සෙට් එක වෙනම. මේකේම සෙට් එකක් කියලා නෑ. ඒක දැන් ඔයාට තමයි ඔයාගේ ප්ලේස් වල ලොක් කරගෙන අර එහෙම එහෙම ගහන්න මට උඩෝ. එතකොට ඔයාලට කිට් එක ගියන් අර ස්කින් එක විතරයි. අනික ප්ලේයර්ස් ලා ගයි කව කොහෙ ගියත්. ආ හරි හරි. හරි එදා. ප්ලේයර්ස් ලා ඔක්කොම එක. ගමන කරන් ප්‍රගත. ගුඩ් ලක් බොයිස්. ඔකේ ලෙට්ස් ගෝ. ඕකේ ඕකේ ඕකේ. පපරක් දෙන්න. ඕකේ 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 ගාම්. මොකද ඔය? ඔකේ නාලා යකු. මොකක්ද බං ඒ? ඒක තමයි මගේ නාලාව. දෙන්න. Hey, let's go. Tough gameplay. Victory nalawa mage. Hari o spark ganne. Chaluwane. Okay, moonwal deka meka. Ah, oba Indiyave. Mama Lankawa. Inda man kiwwe eka thamai bam ma kiwwe. Oba patanga de India thorana nathi game me dawa gena register edima. Amanna in. Hari hari, awuna ne Lankawa denanna one. See. Ah, dawa toss ekak danna oya. Adawa thimma Sri Lanka hari hari. අදවදීම ඉන්දියානුකයි මොනවද වඩවන්නේ වඩ බැටින් දෙන්නද මඩ දෙන්න බැටින් දෙන්නද මඩ දෙන්න බැටින් ආ ඕකේ බඩ් යූ ෂූස් මම නම් ගාන ගාන එලෙගල් ලෙට්ස් ගෝ සුපර්ජි ලන් කී වෙනකම් ස්ට්‍රීම් කරනවද මේ මැච් එක ඉවරනට පස්සේ නවත්තන වොයිස් කට්ටිය කාම් එලෙගල් ඉන්දියාව සස් ශ්‍රී ලංකා මැච් එකක් යන්නේ ගැම්මත් ආ බීඑස් එකට බීඑස් එකට බීඑස් එකට තමිදු පියුමල් ලෙසන් ආ මේ ලංකා ටීම් එකේ එලෙගල් මම මේ පාර ගෙන්නවා නිපුණවයි හේෂන් හේෂන් පොඩ්ඩක් ගොබ්බේ අවුලන්නේ 90ක් නැද්ද එතන ආ හරි එලෙගල් ලෙට්ස් ඒ 90 කියලාද නැහැ බදාපන් අම්මර ඔය ඉන්දියා ටීම් එකනේ දාපන් අම්මර සුනිල් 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 දම්මල ගන්න හරි වරයකෝ
මේ පොඩි ඉතින් පොඩි ඉතින් අම්මා තියෙන එක ඉතින් ඒක ඉතින් නයිස් මෙතන ගියා පැතර දා හරි දන්දා ඔකේ යෝකර් අසන්න යෝකර් අයියෝ ලංකාවේ ටීම් එක වගේමයි මුවක් කොහෙද ජයහෝ ආව ගම් ජයහෝ මං කිව්වේ කවුද මේ අවුට් උනේ ආදිත් තම්බුයන් තම්බුයන් අවුට් ආ ඒසානු ආදිත් ඇයිනේ මං හිතේ ඒසාන් කියලා සි ආදිත්‍ය කෑනේ මගේ හොප්ස් ටික අවුලන්නේ චමිදු ගාමු ගම්මත් ඇයි චමිදු बोल කොටින් බෝලේ මොකද ඉන්නේ ඉස්සත නැක වගේ අම්මෝ බෝල ගියා කියපන් අනිත් පැත්තට එලේ දුවා නියමයි වයිට් නයිස් වයිට් නියමයි අතට ගියා ඌ නියමයි නියමයි අත බල කාති ලිසුනා බං කෙල වැඩි කෙල ඉච්චර දාන්න එපා බෝලේට අර मुंगिया මෙතනත් නැහැ. එලේ එලේ ෂේප් ෂේප් ඩොට් එකක් අවුලන්නේ නැහැ. මැට් එක බලලා පාත් තිනවා නේ. ඔව් ඔව්. ඕවර් ස්පයි වෙනන කල ඔක්කොම අවුට් වෙයි දන්න. හයක් ගන්න හයක් ගන්න හයක් ගන්න. අම්මර. පරිස්සමයි. බෝන් ආලිස්. එලේ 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 පළවෙනි ඕවර් ඉවරයි බොයිස් පළවෙනි ඕවර් ඉවරයි. ඌව ගෝනේ. දාලා ස්වීප් කරා. අනේ දැන් තමයි පලින් හොරි යුරුනේ. ඔහොම. එනේ ලා ගත්තානේ. ඒ විකට් දෙයක් කියන්නේ. දාන දාන දාන. එලි නයිස් ට්‍රයි. නෑ නෑ බිස්සු. අයියෝ. දාන්. ඒ ඒ ඒ පඩපා පඩපා බලමු. නෑ නෑ උඩ නෑ. මූලි සෙට්. කවුද බං ඒ ගොබ්බයා? දාපන් කො විකට් එකට. නැත. ලැගුණා බං. මගේ ලැගුණා මගේ ලැගුණා. අනේ මොකද ලැගුණේ? අර කඩේ මොකක්ද මුනේ? මම ලැගුණා. අඩි අයියා. අරේ මාව නොම ගෑවුව මචං. ඒ ඔබ කියලා මොකද්ද මං ගෑවුනේ? අන්දන්නේ. බෝලේ පින් එක ගියා. good shot beautiful shot cut beautiful six beautiful yes inne konda man uge bowl e me batting gammat thamai kawuda me ape gahanne e ade ade aa ayyo mokak wenne ei halluwa nae ni ade mata pinnanne eh මොකක්ද නලාව බොසා නලාව ගම් වීලව රවුට් උනා නේද හරි තාම බෝල එනකම මට ඇල්ලුවා ලැගුණාද ඔව්
ඒ උඹ ලැග් ගනවද උඹට මං කියන ගහින්ද පරක්කලාද උඹ නෑනේ අද ඇහෙනවද මාව දැන් ඇහෙනවද මට නෑ උඹ කතා කරන්නේ ගහනවා මට මේ ගේම් එක මේ තාම බෝල යන ගම අප්පරු දැන් මොකද නෑ බං තාම බෝල යනවා ග්‍රවුන්ඩ් එකේ බෝලේ පින් එක ගිල්ල ඕක නම මං ඉස්සල්ලත් උනේ ලීව් වෙලා මේක ඕරෙන් ගන්න ඕනේ බෑනේ බෑනේ මේක බං එක ඕරෙන් දාන්න ඕනේ බං ශ්‍රණික ඉවර කරන්න පොඩ්ඩ ඉන්නේ බලමු මදුක මණ්ඩාර බොසා දැන් ගාවේ ගමනක් ගිහින් මොකද මේ වෙන්නේ අර අපි කිසිකක් ගැව්වා බොයිස් මේ අන්තිම මැච් එක යන්නේ හසානු ලැග් අවුට් වෙලානේ චයන් දිනක යෝදිත් හයි ආ ප්‍රොෆෙසර් ඩී හයි හයි ප්‍රොෆෙසර් ඩී හියලු යෝ ප්‍රොෆෙසර් ඩී හරිනේ මං කිව්වා හසානුට මං කොහමද 25ක් ගෙවුව කියලා ඔයාට ඔයා මේ නෝබල් තුනක් දැම්ම කොහමද කියලා මං කිව්වා හසාන බය වෙලා ඉන්නද ඒ මත් මත් ලෙෆ්ද නෑ නෑ ඔබ රීකනෙක්ට් ඔබ රීකනෙක්ට් වෙනවා බලන් ආයි රීකනෙක්ට් වෙන්න පොන්ද කියලා කෝඩ් එකෙන් රීකනෙක්ටින් වෙන්න බෑ මචං ඒ කෝඩ් එක ගහලා නෙමෙයිද අපි ඉස්සර ගෙවුවේ කෝඩ් එක ගහලා බලන් රයි ඔයා කියන වට ආයි බැක් එන්ඩ් කියලා යන්න කියලා ආ කොහෙද මෙනු එක ගේම් එකේ දින්නේ ගේම් එකේ ඉන්නේ බං මම ගේම් එකේ ඉන්නේ මම මේ තනකොල පිස්සක් දිහා බලන් ඉන්නේ මේ බෝලේ දිහා අම්මට බෝලෙත් නෑ දැන් බෝලෙල්ලෙ ඔයා මේ මෙනු වලට ගිහලා එන්න බං ඉන්නේ බං ආයෙ එන්න පුළුවන් ඒත් දන්නේ නෑනේ ආ බැරි වුණොත් අපි මේ 2 hours දාලා ගමු ඔයා වන්දරිට මේ ගේම් එක හොඳයි බං ඒක අර වැඩි ගන්න අර ඔන්ලයින් ශ්‍රී ලංකාද්දි පොඩි කේස් එකක් මොකද තමයි අරු කටුනේ ක්‍රිකට් 19 ගාම වාඩි ඔව් බං ඒක PC එකට දාගෙන ගහන්න ඒ අනිත් එක මේ මම 24 කියව මම තමයි දිනුන් ගතොර දිනුන් කියන්නේ කොහොමම ගහන්නත් කටි දැන් ඔබ කැම නැතුව නේද 24ක් ගහයි කියලා හිතන්නේ ඔබ පොඩි ඉතින් මොකට කෝඩ් එක මැච් එක එන්ඩ් උනා බා එන්ඩ් උනා එන්ඩ් උනා අපාට සීරින් 2 hours දාන්න ඕන මචං හරි දා ඒක එකපාරම ඉන්න දෙයක් නැත්නම් සම්පූර්ණ දෙයක්ට 101 ඕද ඒක ඒක කියන්නේ දෙන්නටම 2 hours ද නැත්නම් 101 ඕ දෙයක්ද නෑ මචං මේ මේ මට 2 hours දීලා අරුවට 1 ඕ එකක් දෙන්න හසය දෙක දෙක ගන්න හරි දෙක දෙක මේ මේ දෙක දෙක ගන්නත් එපා නේ බං ගහලා බලමු චෝර නෑ බං දෙක කේස් වල තව එකක් දාලා දිකම් හරි අපි දෙකක් දා දාන් උදන් මොකද සාමාන්‍යයෙන් මම පළවෙනි වරේ පොඩ ෆෝම් වෙනකල් ඉන්නෝනේ 12 12 ඕෆ්ලයින් ගාද්දි පේ කෙනා අලු බං ගේම් එකේ සීන් එකකින් 12 12 12 නේ හරි දැන් බලමු දැන් හරිද කියලා මානියා මානියා තයි අර නේද නම් බොයිස් අර ගාම් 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 මර ගාම් මූ අපි වම්බටු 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 ගාම් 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 වම්බටු වම්බටු පොඩ්ඩයි දැන් දැන් අපි ෆීල්ඩ් යාලා ලගාම් මේ පාර මට දෙන්න ගන්න මුලින්ම ආයිත් ඉන්දියන් කාර් උඩ යන්නේ නයිස් ඔබේ ඉන්දියන් ටීම් එකට අමුතු එකක් තියෙනවා බං මට ඉන්දියන් කාර් උත් එක්ක නෑ ඔබ ඉන්දියන් ටීම් එක ගත්තේ මේ ගේම් එකේ ටීම් එක තේරුවට පස්සේ වෙනස් කරන්න බෑද කොහෙද ගේම් එක රෙජිස්ටර් වෙද්දී ඔබ තෝරන්න ඕනේ ටීම් නෑ නේ බං ඕක මේ මගේ account එක නෙවෙයි බං ආ නැද්ද අරු ඊමේල් එක ගාව ඔව් බං මේකේ කවදද මන්ද ඒක තමයි හරි ටොස් එක දාන ඕන කියපස් ලැග් වෙනවා නෑනේ අඩේ ලැග් වෙනවා ආ මම බැට් කරනවා නෑ ලැග්ද නෑනේ ගැම්බල් ගාව බොයිසු ගැම්බල් ගාව ගැම්බල් ගාව ගැම්බල් ගාව අර අර මේ බල ලැග්ද නෑනේ මේ පාර නිපුන් ආදිත්‍ය මාන ලැග් ඉන්නේ දැන් නෑ මේ ගේම් එකේ යන ලැග් එක හරින් ඔය මම මේ ෆීල්ඩ් එකට ඇවිල්ලා යනකම හරි හරි නංගේ කාරි හරි ඒක දැන් තරනවා හරි ඔය තෝරන්න හරි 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 දාන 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 යනුනේ DS ඇදලා යන්න ඕනේ ඔකේ පොලේ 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 අම්මරු වින්ඩස් නද නේ මේක තමයි ඉස්සලා දාලා තිබුණේ නයිස් වින්ඩස් ඇදුවා කියලා අපි අපි බය වෙනවද හලෙනවද හරි දාන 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 ඕ Catch, catch! Oh, perfect! For the first ball, boys and girls. Let's go! I'm going to practice. I'm going to practice. Here, my Aditya.
නෑ චම්බි දු සමාවෙ සිරාවටම සිරාවටම ඒක අවුලන්න අවුලන්න දුම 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 එකක් කැදේ එකක් කැදේ ඔක් කැදේ කීපර්ස් කීපර්ස් පාලේ රිබෝල්ට මායක් කියන්නේ බං දාන් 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 ඔය දාන් අනිත් පැතරම අනිත් පැතරම අනිත් පැතරම රෙඩ් බෝල් ලැබිලා ගහමු මේ පාර මේ පාර රෙඩ් බෝල් ලැබිලා ගහන්නේ එවන්ජි අර ගෑස් එක ලෑස්ටි කරන්නේ වන්දි එවන්ජි ඔත් ලෑස්ටි කර ඒ දුන්න ලැගුණා මත අඩෝ ලැගුණා අයියෝ නයිස් පොළු ගැලේට දෙන්න පොළු ගැලේට ලැගුණා අදිට යන්න ගෙදර වම්බ ගොබ්බේ සනරේ ජෝකර් දැම්ම ජෝකර් අවුලන්න යාළුවනේ එතන පොඩ්ඩක් කේස් එකක් වුණා දැක්කනේ මේ ලැග්ගියක් ආවා ගොබ්බේ සම්මගෙන ගමු. දාපන් දාපන්. පොඩි අම්මඩ සී පැත්ත මරු ගන්න බෑනේ දානකම. කවුද කො බිල්ඩින් එක වෙනස් කරන්නේ? What the fuck? අනේ මේ විකට් එන්නේ. යෝ! ඩාන් ඩින් ඩින් ඩොඩොන් ඩාන් වෙනවා ඩින් වෙනවා ඩෝන් වෙනවා. මම හරි ගොබ්බයා හේසන් ගොබ්බයාව අපර දුවගෙන ගොබ්බ චමිදුවත් යාම නේද චමිදු ගාන නිකුණ තමයි ඉස්සර හය පාර කියලා මයිද චමිදු ගාම මට ඒසා නාපු ගම් ගියා ගම් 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 ගාමු චමිදු ගාමු යෝකර් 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 නෑ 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 නොට් අවුට් ඕ අද වෙරම් පෙර හැට්‍රික් එක නෑ උඹට පොඩ පොඩ උෂිත ඕ නයිස් නයිස් අම්මට අඩු ඒ සෙට් එක උයි මිරාවක් මන් ගෙල් ස්කූප් එක ගෑවේ කොහමද ඒ ස්කූප් එක ඒක නම් කොල්ල මචං අර මහේල ගහන්නේ පට්ට ප්‍රච් ඉස්සක් ඈ අකිව බර මචස් තුනක් විතර දෙන්න කියලා එලේ මම ගාපන් කොහෙද වයිඩ් ඩන් වයිඩ් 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 මම හමු කැවිලාද බං ඔය ඩී ඕපන් චැලෙන්ජ් එක කායි ගාමුද සෑහන්න නෝ යා කොක්ක මුන් දැන් මට චැලෙන්ජ් කරනවා අහන්නවා මෙයා ගෑස් චැලෙන්ජ් කරනවා ඒ ලැග්ගුණා ඒ ඔප්‍රේ අර නොට් අප් නොට් අප් නොට් අප් අවුට් ආ මේ සෙකන්ඩ් ඕව ලාස්ට් ආයෙ අවුට් දුන්නේ නැහැ නෑ අවුට් නැහැ බෝල බන් දැම්මි නයිස් අයියෝ ටුවලි ටුවලි අවුලන්නේ අවුලන්නේ දෙක දෙන්න බා දෙක දෙන්න වා මම සිදු සෝන් එක දාන්න හදන්න ආ ලකුණු දා තැනේ දාන්න කියලා මට ගහන්න තියෙන අවුලන්න පස්සේ දාන්න ඕ ඕ ද ඒ දියුනේ මු දියුනේ අයියෝ ලාස්ට් බෝල් බන් දිව්වේ නෑ හරකා හයක් ගාමු මේ හයක් ගාමු කොල්ල හයක් ගාමු හයක් ගාමු ආ ෆයිදාන් හයක් ගාමු හතරක් කර දුවපන් හතරක් කර දුවපන් නෝ නෝ මුදු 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 දන් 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 නයිස් අවුලන අවුලන දෙකක් දුවා සෙට් සෙට් ඒ ලකුණු දෙකෙන් නැණේ එරේන මේක එනවාද කාමි තුන එලිගිර මචා එලිගිර අවුලන්නේ ලකුණු හතක් ගාලා නේ බෝල් තුන්ට ඔව් ලෙට්ස් සී දැන් දැන් තා දිරනවා බලමු අටේවම ගහන්න බර 23ක් ඕනේ 23ක් අඩෝ සිරාඩම ඕස් දෙකට 23ක් කියන්නේ 6ව 3කින් 6ව 4කින් කර ගන්න ඕනේ 6ව 4කින් අරේ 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 තාම් බෝල් තාම් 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 බෝල් තාම් ආව දාන්න
අපි ගෙන්න නමයකට ආ දාන්න විදුරංග ආ නෑ නෑ විදුරංග රියන්නේ හරි පොඩිද මදුස් නෑ නෑ ප්‍රබුද්ධ ප්‍රබුද්ධ අයියෝ ආවනේ අර අර ගාම් ගාම් ගා බොස් ගාම් බොස් මේ ගාම් වා වඩ දාන බෝලේ දාන නෑ දා ආ දාන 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 අම්ම අන්න බං අම්ම තවුඩු අපේ කියපන් Nice. टाइम amma tautu yes let's go tidu baba boys let's go ruvin de kar da amma wale mokek kar kamanna den wari ko mu ennate ah yes uncle flu money on fire out ඉන්න ගනවා බම් මේකේ මොන දාලා පිප් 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 අයියෝ අයියෝ වයිට් අනේ අම්ම අපු කැච් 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 අයියෝ නිය අවුලන්න අවුලන්න ෂෙප් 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 තාම ලකුණු තුනයි දෙකයි ඊයා දෙකයි තාම ලකුණු දෙකයි තමයි දෙකයි යකෝ ලකුණු දෙකයි ඒක තමයි බෑන් කරලා ගහන්න ලැන්ඩර් හයව දැන් අලන්ද කො ෆීල්ඩ් තපොට ඉස්සරහට එන්න බෑ අවුලන්න අවුලන්න ඕවර් ගිවරයි ඕවර් ගිවරයි මේ පාර ගන්නු ප්‍රබුද්ධ ෆාස්ට් ආම් ෆෝන් එක සෙට් රයිට් ආම් ෆාස්ට් බෝලර් ලෙට්ස් ගෝ ලෙට්ස් ගෝ එක දැස් නම් එකන ලයික් එක දාන්න Facebook YouTube දෙකේම සබ්ස්ක්‍රයිබ් කරන්න තව සබ්ස්ක්‍රයිබ් කරන්න ෆලෝ කරන්න කරන්න ඕනේ බා දා මොකද උනේ මේක පොළු ගලවලා යන්න දාන්නේ නැ පොළු ගලෙන්නේ අල්ලන්න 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 නයිස් යකෝ අම්මල උඩ දාලා නලා ගන්න ගම්මත් තමයි ආ බා මේකත් මින් මින් ගහන්න නෑ බා නියමයි නියමයි නෝ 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 නියමයි කොහොමද දැන් අනුවත් අතරින් අනුවත් නයිස් කැච් අනුවත් නැහැ නේද මේකේ
අද්දා බම්මු නිකන් ඔබ නතර රට ඇසි උසල් මෙන්ඩිස් කෙනෙක් අතෙන් ඉපදිලාද මන්ද බම්මු බින්දුවෙන් මයන් අර මේක තව හැට්‍රික් ගණි ගැටේ හැට්‍රික් प्रैक्टिस मैच चेक होगी बंद කද්දා බම්මේ එල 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 අවුලක් නැහැ තුරක් හරි දුවන්න දෙන්න පවුනේ ඕ ලෙට්ස් එක ලකුණක් ගහගත්තා හවුද හවුද අක්කෝ අයියෝ බෙල්ප්ලේ ගියාම තමයි මේ දෙවියෝ වරේ නේද අප්පා ඔබ තාම බෝල තුනයිද බම්මේ ලකුණ තුනයි බං ගහලා තියෙන්නේ දැන් බෝලේ ටාගට් එක මචං මේ විකට් එකයි ලකුණු ගන්නයි සම කරන්න ඒ දැරේ යගේ විකට් හැයි දැන් තෝ डॉट बॉल्स टेप टेप क्या बता मैं लास्ट बॉल और लखनऊ देखा लास्ट बॉल और दा मोना देखा दी देखाई अब लखनऊ देखाई वा के अंतिम में क्या मैं लखनऊ देखा मगे लखनऊ देखा मगे टारगेट एक मचा विकेट गाने लखनऊ गाने सम करन दा ओ मैं लास्ट बॉल यान वा के अंतिम में क्या मैं नो बॉल ले डाल देनो ए वंती गैस नो बॉल ला मैं ना कमन दान दान नो बॉल ला गान हां नो बॉल यू आर बॉल काउंटर है अंतिम बोल अरे कॉलोनी का मैं बात कर रहा था ना मानिया के फोटो इन अभी ये वैसे लिंक किया था ना तो नीम सर अबे रात ना पे मानते मामा एक हाशान और टैप पेन बैग खाली में फोटो पेन लगा ममोट मानते वावी ना तो नहीं वाया अलग ही थैंक यू फोटो इन यू थैंक यू रस्पेंड ना तो अलग ही बॉयस ओ बाग दें गेदर तीन लैग गैस से क्या बनना अरे अलग ही गिला मानिया टा अभी रेड डेड दमी मनिया की चैनल लेकर मचा आप यामु गिल मनिया हैक किया लगा मिंटर डांड नेम हम मनिया हैक किया वो हैक कौन लगी की ना पहले अंडर वो मत गेम में गाबू आ अंडर ना अंडर ना ओल्डर ना ओल्डर ना ओल्डर ना बोट नहीं बोटे पॉलिंग के डांड मैं दिन मनिया की चैनल लेकर मम्मी डांड नोट बताती हूँ डेस्कटॉप तक डांड පාක ගාම අපි මේකෙන් පස්සේ මචං මගේ කේ දාන්න දෙපා යකෝ නුවෙක් කියලා අරු ඒ ඔගේ පොඩේ දින් කොමාර වෙන්නේ නැර කාව ස්පීඩ් රොස්ටර් සිදු ෆෝ ද වින් ලු ෆෝ ද වින් බොයිස් ඉන් ස්පීඩ් රොස්ටර් හරි මේක මේ පැත්තට ලඟ ආයි විල් ලැවිල් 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 ගට් ලැවිල් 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 වෙල්කම් ටු ද ස්ට්‍රීම් Welcome to the stream. Okay. Maniac, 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 maniac. Har subir se video bagenda gena wala desu kota la rakka, la rakka. Appa di veni skin nagila. Please. La rakka mage. Veni skin nagila di. Man takka gene. Ati pin nakke. Ah meka zoom up ganna. Are nice. Usha saturwan maniac hack. Maniac, maniac, maniac kila comment ta daagena daagena inna wallo. Voice sanction on daivilla. Maniac hack neme. Baba hodara. Nice, nice, well done, well done. Like කරන්න දහයි නන්න මේ ලයිව් එකට subscribe කරන්න ඕගොල්ලෝ. අසාරු මේ ලයිව් බලන්න මමගේ ලයිව් කරගෙන ඉන්න. මම හැක් වෙයිද බොල? මේ ලයිව් අසාරු බලන්න බලන්න. එයාත් මේ 90s වෙයි ලයිටි.
sorry me me kusal mendis wali kusal mendis was the matter are idu onnowa live ek yoru ne me game ek api sellan karamu daagena mege naata meka me podda practice karanna one ban timing ema da ganna one adu thama mama da gatte ta api me ena katti set enna api set la gahu mege athal lagam mege mege hera api far cry gahana mokada kiyanne එලගිරි බොයිස් අපේ කට්ටිය තසානුට ගිහිල්ලා දෙන්න රේට් එක B කියලා ගන්න B කියලා හසානුගේ Facebook එකේ B කියලා ගන්න B thank you thank you okay එවන්දි ඩර්ලිපලා ඇත්ටි කරන්න හරි එලගිරි thank you very much සෙට් කළ ඉඩට හැමෝම අපි පාකරේ ගහමුද මොකද කියන්නේ මහා වෙන්න දෙපায়කෝ වෙන්න දෙපায়කෝ ඒකේ මොකද කරන්නේ අයි කලන්නේ ඕල් ඉස් දැට් ලංකාවේ වඩේ වඩේ නයිස් එලගිරි අපි එනම් කැපෙමු මනි අපි ආයි දස් තවත් දසක සෙට්ටුම් සෙට්ටුම් එනවා බීඑස් එලගිරි අපි රෙස්ලින් ගන්නත් කිදි සෙට්ටුම් හරි හරි බයි බයි හරි හරි ජයවා ඉන්න අපි එන්න ගෑ වට ඕපන් චැලෙන්ජ් එකක් දැන් අර එක එකම මට දැන් චැලෙන්ජ් කරනවා ඕපන් චැලෙන්ජ් හරි එලගිරි එපො සෙල්ලම් කරලා එන්න හරි මට හරි එන්න ජය වේනා බුදුසා හරි එලගිරි බුදු බුදු අය ඕ කොළොණි වල කියන්න මොකද කියන්නේ අපි විපාක වෙයි ගන්නවද හරි මෙතනින් එනං අපි ලයිව් එක නතර කරන්න කියලා හිතන්නේ බොයිස් ඇන්ග්‍රීස් නමයා මාරයි වෙලාව අපිට ඕන නම් අද ගහනවාද වෙන මොන හරි දැන් එක්කෝ අපි හෙට ගහමු ෆාක්‍රයි හෙට ෆාක්‍රයි ගන්න අද මෙතනින් නවත්තුමු ඔයගොල්ලෝ දුන්නද රෙඩ් එක හෂානුට බයි ද වේ කිව්වා වගේ මේ ගේම් එක ඔයගොල්ලන්ට රෙජිස්ටර් වෙලා ගහන්න පුළුවන් රෙඩ් බුල් මොබයිල් මොබයිල් මොකද්ද මොකද්ද MEO එක දාන්න අඩුවක් පොඩ්ඩයි මොබයිල් what the hell mobile e-sports open yeah red bull mobile e-sports open ඔයගොල්ලන්ට play කරන්න පුළුවන් මේක PUBG එක මං හිතන්නේ registration ඉවර හැබැයි මේකේ registration තාම තියෙනවා මේ game එක දාගෙන ඔයගොල්ලන්ට play කරන්න තියෙන්නේ register කරන්න පුළුවන් game එක ඇතුළෙම ඒ නිසා ඔයගොල්ලෝ ආසයි නම් register වෙන්න world cricket championship 3 තමයි නම game එක දාගෙන ඉවරලා ඔයගොල්ලන්ට register වෙන්න තියෙන්නේ ඔහොමින්ද GTA ගහමුලු GTA GTA ගන්න දැන් මම බැලුවේ ලයිව් එක රත්තර කරන්න පොඩ්ඩක් අද මම මේ ටිකම ස්ට්‍රීම් කරානේ ගොඩක් රෑ වෙනකල් අද පොඩ රෙස්ට් එකක් ගන්න කියලා බැලුවේ බොයිස් මේ ටිකම රෑ වෙනකල් ස්ට්‍රීම් කරපු නිසා අද පොඩ්ඩක් රෙස්ට් එක කරගෙන අපි හෙට ගහමු ආල්ෆා ක්‍රයි හ්ම් එම් කරමු මේ ලයිට් එක හොදයි නේද ආ ලයිට් එක හොදයි කියලා මං හිතනවා මෙහෙම දිනක ඕගොල්ලෝ මොකෝ හිතන්නේ ඒක ගැන මේ ලයිට් එක නීරෝ ගහමු නීරෝ දැන් මොනවත් ගහන්න බෑ වගේ මට आगे आगे स्टोन्स आओ मैं पोटा खदान ने गिला मैं पोटा खदान ने गिला बैठू ना पोटा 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 हीरू ना बैठे चली सा अब लग नहीं गए हम लोग पूरा पेन नहीं में हीर लगा है बी गैंग यंग बी गैंग गिला ना उत्तम है ना नाइस गर्ल रूम में पेन रूम में कहता पेन स्ट्रीम में के बी गैंग के गिल अपना लाइव बनाओ तो मैंने बी गैंग के गिल चलो बी गैंग में मरते हैं कैसे कदे वांजद देखे एक सेलेक्ट करने की वहां शाम मुको ज्ञान मेरा सावे अपन को मैं वोटिंग में गैस एक एवन जीवन में එනිසා ගෑස් එක මම තෝර ගන්න. ආ
හරි අපි බීකන් එක පැත්තට ගිහලා පොඩ්ඩක් බලමු හර්ෂ ගෑස් එක තමයි හර්ෂ උෂා සතුරුන් මනියා හැක් කියලා දාන්න තිබ්බ නෑ හැක් නෑ හරි බීකන් එක පැත්තට ගිහලා බලමු ඕකේ ඕකේ බීකන් what do we have let's see කොහොමද තියෙන්නේ කියලා බලමු रुमेश मंगिताने दाल दिप्पा मेके थर्ड नमे फोर्थ एपिसोड का पे फाइवर्स फाइव यूनिवर्स के दाल दिप्पा ने हमें तो नहीं हुआ दाल दिप्पा अंतिम वाला मौका दारे क्यों ने इन्दु भाई अंतिम वाला आ रखी हूँ ने चानुक्सो काउंट सॉरी चानुक्स ने මේක චනුක්ස් කරන්නේ නැහැ යාළුවනේ මට කොපි ස්ට්‍රයික් ගාලා මාව නැති කරලා දායි ලෝ සූට් එකක් ඇදලා මේක ඉන්නේ කනුක්ස් රයිට් කනුක්සෝ එකපාරටම අවුරුදු ගානක් මෙහෙම ඉඳලා ඉඳලා අන්තිමේදී පණ එන අපරට රයිට් පණ ඇවිල්ලා මේ හැමෝටම ගාන මේ මේ ලැබෝරටරි එකේ ඉන්න ඊට පස්සේ මොකක්ද වෙන්නේ අපි බලමු රයිට් හෙට GTA ගාමු අයියේ GTA ගහන්න බෑ බෑ GTA ගහන්න නැහැ දීටි අපි වෙන දවසක් ගාමු යාළුවනේ right emergency alert emergency alert emergency alert area 69 එකෙන් emergency alert එකක් එනවා අපි zoom කරලා බලන්න පුළුවන් බෑම් කියලා පුපරනවා කොළපාට මොකක් හරි දුමක් එක්ක warning මේ මේ area 69 එක ඇතුලේ මේ ඊට පස්සේ අම්මා කණුක්ස් එක වට්ටම ඇවිත් ගහන ඔලුවක් කුඩු වෙන්න ඩයල් එකකට ස්බැක් කියලා පස්සේ බිත්තියක් කඩාගෙන ගිහිල්ලා සෙක්ටර් B එකේ ඉන්න මෙන්න මේ security dials හැමෝටම ගහගෙන යනවා මේ කට්ටිය පස්සෙන් පස්සෙන් යනවා කණුක්ස් අම්මරඩු කණුක්ස් බිත්තිය කඩාගෙන මෙතන ඉන්න ඔක්කොරම මැරෙන්න ගාලා ඔලු කුඩු වෙලා ඕගොල්ලෝ පේනදි මේ ඔලුව නැහැ ලේ බේරනවා ඊට පස්සේ මම ඔයාව හොයාගත්තා මගේ දම්රජිනි කණුක්ස් के दाम रजनी तमाय में इतने दाम रजनी के नगर तमाय में खानुक अपे पृथ्वी टेन उगड़ माता कहती खानुक सारे पृथ्वी टेन में क्या नगला काबित गुड़ने से लगा ओनली फैंस कंटेंट का क्लिक कुना वगे मैं क्यों आ ओनली फैंस तक खातला मैं यात्री पतुल दाना किया फोटोस बालू एक कराई दिखे और इट बस मुकोइन अरे टेक्स्ट का इच्छा रेसोल्यूशन मध्य वगे रूमे सही है අපි කණුක්ස අල්ලගෙන එන්න සෙබළු 500ක් යවලා තියන්නේ කැප්ටන්. බය වෙන්න දෙයක් නැහැලු. ඉන්කමින් කෝල් ජෙනරල් දීපල් බුද්ධගම. ඕ කාටද දීපල් බුද්ධගම මතක? කියන්න බලන්න. දීපල් බුද්ධගම කාටද මතක? අනේ රුමේෂ් you have done your research ah? රිසර්ච් එක කළා නැත්නම් මේවා ඉස්සර ඉඳන්ම මගේ වීඩියෝස් බලනවද? දීපල් බුද්ධගම මතකයි කියන්නේ. කාටද දීපල් බුද්ධගම මතක? Nugi matalu kushex matalu ramba legend lu okay matakailu mata matakailu saandi saarayaka inoka vijay singa matalu deshan matakailu shane dil matakailu dev gaming mata matakailu ll pon number yes yes pon number ave pon number origin ekak kattiya dannatta pon number e kiyana wacane me lokita bihi une general deepal buddha gama nisa right තවද ගොඩ දෙලක ඔන්ලි ඔයාගේ ඔන්ලි ෆෑන්ස් මැනේජර් සිම්රාන්ද සිම්රාන්ටත් සිම්රාන් නෙමෙයි මම තමයි මැනේජ් කරන්නේ බලන්න ඕනේ වෙන සිම්රාන්ටත් දෙනවද කියලා සිම්රාන් මොනා කරයිද දන්නේ ඔයාලේ හරි එලගිරි ඊට පස්සේ කැප්ටන් සුවින් ඌ අපිට පහර දීලා යානය අරන් පැනගත්තා ආ මෙතන කතා කරගෙන ඉන්නේ මේ මේගොල්ලෝ සිටුේෂන් එක දැනගන්න කලින් ඊට පස්සේ දීපල් බුද්ධගමකෙන් කෝල් එකක් ආපු ගාම දීපල් බුද්ධගම කියන මේනේ දීපල් බුද්ධගම වෙන්න ඕනේ කියන මේ කැප්ටන් සුමින් ඌ අපිට පහර දීලා යානය අරන් පැනගත්තා මම හිතන්නේ නෑ අපිට ඌ අල්ලන්න පුළුවන් වෙයි කියලා අම්මට සිරි මේ යන්නේ උගලන්ට පේනද නිකන් ජෙට් එක වගේ යනවා රොකට් එක වගේ ඌ එළියේ ඉන්න මිනිස්සුන්ට කරදරයක් කරන්න කලින් අපිට ඌව නවත්තන්න වෙනවා රයිට් මේ එතකොට ජෙනරල් කෙනෙක් කොහමද යුද්ධයට ගිහිල්ලා කැප්ටන් කෙනෙක්ට කෝල් කරන්නේ පටිතර දෙකයි දුන්නේ හරි එනිවේස් ඌ කොහේ හිටියත් මම ඌ කොහේ ගියත් මම දන්නවා ඌව හොයාගන්නේ කොහමද කියලා ඌගේ යානයට මම ට්‍රැකින් ඩිවයිස් එකක් හයි කරලා තියෙන්නේ මේ සුවින් වෙන්න ඕනේ
control room එකට යන්න. එතනින් එහාට කරන්න තියෙන දේවල් මම ඔයාට කියන්නම්ලු. Right. ඊට පස්සේ මොකද වෙන්නේ? අම්පරු. පපර පපප පප ගාල යනවා දම්රජිනි මේ කනුක්ස් ඒක නැගලා කනුක්ස්ගේ අම්මට සිරි කොහමද රවුල් අර මේ කන් තියෙන්නේ එල්ෆ් ලගේ කන් තියෙන්නේ මගේ නැති වුණ බලය කොහම හරි ආය අරගන්න ක්‍රමයක් හොයාගන්නකම් හැංගිලා ඉන්න තැනක් හොයාගන්න ඕනේ right location detected දැන් තමයි කනුක්ස් ලංකාවට එන්නේ මෙච්චර කාල හිටියේ ඇමරිකාවේ ඇමරිකාවේ නෙවාඩා පැත්තේ නෙවාඩාවල ඒරියා 69 වල තමයි හිටියේ දැන් ලංකාවට එනවා මේ කනුක්ස් මේ දම්රජිනේ කැලගල location detected මේ තියෙන්නේ නියම දූපතක් මෙතන නම් හැංගෙන්න සුපිරි මාව බලු බල්ලෙක්ටවත් හොයාගන්න හම්බෙන්නේ නැහැ to be continued boys and girls now is the arrival of කනුක්ස් මෙතනින් තමයි අපේ ලංකාවට කෙලවෙන්නේ කනුක්ස් මෙතනින් තමයි ලංකාවට එන්නේ අපි බලමු ඊටක එපිසෝඩ් එක මොකෝ වෙන්නේ කියලා රුමේෂ් keep it up very nice අම්මෝ ඒක ඇලකේ අපි බලමු තව මොනවද තියෙන්නේ කියලා අපේ B gang එකේ කට්ටිය දාලා right okay Nero is harder than Far Cry change my mind Nero Nero ගේ ගේම් මේ මෙකැනික්ස් එක පොඩ්ඩක් අමාරුයි තමයි ගේම් එක Far Cry එකට වඩා බලන්දි I can agree with that මේක මම දැක්කා මේක very nice මේ මගේ ඉස්සර කාලේ ස්ට්‍රීම්ස්ුයි දැන් ස්ට්‍රීම්ස්ුයි මම ඇත්තටම ඉස්සර කාලේ ස්ට්‍රීම්ස් කරේ ආතල් එකට කියන්නේ මේ ඉදලා හිටලා කරේ එහෙම හැමදාම කරන්න හිතාගෙන එහෙම නෙමෙයි කරේ හැබැයි ඉස්සරද මාසාවක් තිබ්බා ස්ට්‍රීම්ස් කරන්න හැබැයි කරන්න එක කම්පියුටර්ගේ පාර්ට්ස් මැදි එක ලැග් වෙනවා එහෙම පොඩි පොඩි කේස් තිබ්බා ඒ මොකද්ද ඔය අයියෝ අමිරි හරි ගයිස් ඔන්න පටන් ගත්ත අනිත් channel එකේ ඉඳන් මේක දෙන්නේ හැමෝම 30ක හැබැයි බලන් ඉන්නේ අරගේ මං හිතන් 200ක් විතර බලන් හිටියා මේ main channel එකේ මං stream කරේ ඒක 200ක් බලන් ඉඳලා ඒ දවස්වල දැන් ඕගොල්ලෝ කීයක් බලන් ඉන්නවද very nice but now 3 2 1 I'm your boy, your host, Mario! Yo! What's happening? Beatbuster! South Parangara, hello, what's up here? Yo! Yo, hello! Beatbuster, thank you for the 50 stars! Beatbuster, as always, 50 stars or 30 stars, Patanga to the world. Thank you very much. But මේ B මේකේ මේ අර පටන් ගද්දි countdown එක යනවා මේ voice එකක්. මට ඒක ඇත්තනම දාන්න කියලා හිතුණා මගේ කරත් ඒක ලස්සනයි. 3 2 1 මම ඒක දාන්න. Thank you චලිත. ඒකේ මට idea එකක් ආවා. Thank you very much. Noise respect. ඕ අපි බලන්න තමන තියෙන කියලා B තමනක් තියෙන්නේ GTA 5 එකේ alien mask එක ගැලුවා මිනි චබි මේ අපි ආයේ ඔය වගේ live කරද්දි chat එකේ කියන්න අපය අලුවනේ මේ ඉන්නේ චබි මේ ඉන්න අරයා කියලා කිව්වට කමන්නේ නැහැ දැන් අර මොකක් හරි obviously අපිට තේරෙනවා නම් කමන්නේ නැහැ දැන් චබි එම එතන අපි හිතුවේ මම එතන හිතේ එතන හැකර් කෙනෙක් කියලා. ඒක එතකොට චබි කියලා කිව්වාමනේ එතන පොඩ්ඩක් ආතල්ලේ කුඩු වුණා. ඒ වගේ ලයිව් එක ගහද්දී මේ ආතල් කුඩු කරන්න එපා. මේ ඒ වෙලාව අපි දැනගත්තේ නැත්නම් චබි ඉන්නේ කියලා අපිට ඒ වෙලාවේ තවත් ෆන් එකක් ගන්න තිබ්බා. එල්ලෙකිත්. ඒලියන් උත් කරවු මොහොතක්. ඒලියන් කරේ තියාගෙන යන්නේ බොයිස් ඇන් ගර්ල්ස්. Watch me trigger him. This is Galbada if for the guys that doesn't know that don't know Galbada trigger කරන්න ගියාට පස්සේ බෙල්ල කපා ගන්න තමයි වෙන්නේ yes එහෙමද
business. මේ බලන්නේ මොනවාද මේ opinions ගණන් ගන්න අපි කොහොමද? ඔකේ ඕගොල්ලෝ ගහ ගන්න බයි යනවා. පොඩි සප්පයක් දෙන්න ආවි. අරේ අරේ. අර අර මේ බලන්නේ අර අර ඕකේ. Outlast 1 එක ඕනේ. Outlast 1 එක ආයෙ ඕනද? බලමු වෙලාවක අපි එන්න. ඕන්න. අපි ඒක ගැහුවනේ හැබැයි. ගෑස් වැඩිව මිල 1257යි. ඩොලා දාන 57 69. නොයිස්. හැමදාම වැස්ස වෙලාවට එයා නෙමෙයි. මනියා ආයෙ එනකන් නෙමෙයි. මීම් රිව්යු කරනකන් මම බලන් ඉන්නවා සගු. මමත් බලන් ඉන්නවා යාළුවනි. සනිදු සනිදු ඔහොම කියන්න එපා සනිදු. මට දුක හිතෙනවා සනිදු. මේ මොකද්ද? ආ මේ ඊයේ සිදු දාලා ගහපු සීන් එක. මේක ඊයේ නේද අපි ගැව්වේ? වට්ටාත. ගැම්මත් තමයි මේක අපි සිදු දාලා ගහද්දි ගැම්මටම වැදුනා. සිදු සිරාට මේ මියුසික් එක ගැම්මත් තමයි. මම අර සවුන්ඩ් බෝඩ් එක ගත්තට පස්සේ මේ මොකද්ද මම කිව්ව ගන්නා කියලා ස්ට්‍රීම් ඩෙක් එකක් ඒක ගත්තට පස්සේ මම අනම්ම සවුන්ඩ් ක්ලිප්ස් අනම්ම නම් දාලා තියන්නේ. එතකොට අපිට ගැම්මර ගන්න පුළුවන් ඒවා ටග් කරලා ස්විච් කර කර දාලා. එතකොට ඩෙස්ක්ටොප් එකට ස්විච් වෙන්න ඕනේ හැමදෙස්සම. මේ ඒවා දාන්න. පොඩයිද? හයි. පෙරේදා අපි ගැව්වේ. ආ ඔව් පෙරේදා සමාවෙන් නීය ගැව්වේ නීරෝනේ. පොඩ දන්නද දාගෙන අඩුංගෙන මේ බට් if huapo could see he would be very upset. අර අරු දාගෙන මේ කිබුල් ළඟ හුවාපුගේ ඉන්න තැනම කපන හුව හොදලාට හුවාපු දැක්කේ නෑ මං හිතන්නේ. good use of the meme template ishan. ලස්සන meme template එක use කරලා දෙනවා. very nice. මේ වගේ මීම් ටෙම්ප්ලේට්ස් යූස් කරලා මීම් සදන එක මම සෑහෙන්න අගේ කරන මේ වගේ කරන්න අර ගොඩක් කට්ටිය ඕව යූස් කරන මීම් ටෙම්ප්ලේට්ස් අර මේ ස්පොන්ජ්බොබ් ගිනි ගන්න මීම් එකයි අර කාන්නි වෙස්ගේ මේ මීම් ටෙම්ප්ලේට් එකයි ඒ දෙක ගොඩක් ඕව යූස් කරන ඒ නිසා ඒවා ගොඩක් කරලා ඩික්ලයින් වෙනවා. මේ වගේ ක්‍රියේටිව් ඒවා හදන්න බොයිස්. this one is very creative, very nice. I give a hello. yeah. එහෙම ආ මේ සීන් එක මිස්ටර් ප්‍රෙසිඩන්ට් පුණ්ඩි පුණ්ඩි කියලා පොඩ්ඩක් පොරට අවුල් යන සීන් එකක් තියෙනවා. ඒ නිසා මේ ඕගොල්ලෝ කියන්න යන්න එපා පුණ්ඩි පුණ්ඩි කියලා පොරට අවුල් යන මං හිතන්නේ. මමත් වැඩිය කියන්නේ මම කියනවා නම් කියන්න ගේම් එක ඇතුළේ විතරයි. මම සමහර කෙනාට වැරදිලා කියනවා මේ අනිත් ලයිව් වලත්. ඒ කියන්නේ අවුට් ඔෆ් කැරක්ටර් වෙලාවට මම පුණ්ඩි කියලා කියන වැරදිලා. ඒක සෝරි එන්න ඕනේ. මිස්ටර් ප්‍රෙසිඩන්ට් රයිට්. මම දැකලා දෙන කමෙන්ට්ස් වල පොඩ්ඩක් පොරට අවුල් යන. එහෙමත් අලුතෙන් වැලක් ලීක් වෙනවා මගේ යාළුවා. මේ තියන්නේ අර වැල. ඕකේ. මේක මොකද ස්ක්විඩ් ගේම් එකේ සීන් එකක්. මම තාම ස්ක්විඩ් ගේම් බැලුවේ නෑ. ඒ නිසා ස්පොයිල් වෙයිද මට? තුංගුරාමි. මගේ රූපයක් තියෙන්නේ මාව දෙවන්නේ තෝ. ඕකේ. මේකත් මම දැක්කද කොහෙද? මේකත් පෙරේද ෆාර් ක්‍රයි ස්ට්‍රීම් එකේ මම කොහමද නිකන් 2012 දී සාමාජ රාජ පක්ෂ දැම්මේ
ප්‍රජාසභාවේ දැන් නාම රාජපක්ෂ 2018 දී හම්බන්තොට මෙහෙමයි කියලා සාර්ථක දැක්මක් වැඩ කරන රටක් අලජුන්ඩ මේ නැතුව වෙන එකෙක් උසංගිය සීන් එක ඕගොල්ලෝ දකින්න ඇති මේක මට පස්සේ මීටරුනේ මං අලජුන්ඩ අනේ උසංගිය දේ වෙන ඩයල් එකක් කියලා Manchana to Stasia Kana Manchana su Manchana to thank you very much respect thanks a lot GTA ගහමු කෝ කියලා කියන GTA හැමදෙස්සම ගහන්නේ නැහැ boys ඉදලිටලා ගහන්නේ හැමදෙස්සම ගෙවුවා මේක ආතල් දැන්නේ මං ඉදලිටලා ගහන්නේ ඒ නිසා මේ ටික අපි Far Cry ගහනවා එතකොට वॉकिंग डेड का लबन सत्य पटांग हितांगा लबन सत्य पस सत्य पुलां स्ट्रीक वीक कवदे दंडे अद कव दातुनि इलग सत्यना इलग मसम वॉकिंग डेड पटांग तत्वे मना बलम दी हो रहा स्ट्रीक वीक हो रहा गर्ल्स बॉयज टेस्ट इन म्यूजिक इज सो बैड या इट्स वियर्ड Boys test the music is so bad. Yeah, it's weird. Boys. Yeah, masterpiece. Very nice meme as well Hirun Sena Nayak very nice 136 තියන සයස් noise මේ තියෙන්නේ breaking bad එකේ ඉන්න character එක තමයි Far Cry 6 එකේ main villain ට ඉන්නේ එතකොට better call Saul එකේ ඉන්නා මෙයා මම better call Saul බලලා නැහැ better call Saul එකේ ඉන්න මෙයා වාස් විදියට ඉන්නා Far Cry 3 එකේ main villain විදියට මම දැනගෙන හිටියේ නැහැ better call Saul එකේ වාස් ඉඳා කියලා very nice Thanks for putting this board, Dika. Hey, make this set dal dibbane. This post. Skrillex ke sindu ke man daapu comment ekak thiyena banger ang ekek man daapu comment ekak. Man hitanne video ekemma top comment ekak dena mata. Okkoma comments ali wedima likes thiyena mage ekata koyda man hitanne e video eke. Me wadda me. Vipul Sanuja चित्र कदर दिए ना अरे के तो पेन नहीं अरुगे खरदरे इवराई वगे अपे महत्या वरा यको एलियट साक्षी दिया ये मुझे तो मैं रट्टा के मुंह ना की මේක වද නවුටිජ් එක. මේ නවුටිජ් එක. මේ කපිල මේ නවුටිජ් එක. මේක වද මේ කළු බල්ලද? හදිසි අවස්ථාවක් පික්කෝ සියල්ලම මිහි මණ්ඩපයට රැස් වෙන්න. ෆයිට් ටයිම්. TikTok vlog එකක් තියෙනවා. අතන මේ මේක උත්තිය. සෙට්. ෆයිව් වල පුතා නේද අර? බොයිස් ඇට ඇති මොකද? ඔව්. मार हरियर पेन ने मचा विपुल बट वेरी नाइस थैंक यू मैं मगे रूम में तो दला अरे नाइस मैं ला व्हाट द फक आई मैं ला स्टॉप विद द लार मीम्स बॉयस एंग्रीज ए दैट गेट्स क्रिंजी नाउ लारा के मीम्स एति स्टॉप राइट पाई यूनिवर्स लाइट ये ओक्को मैदा लेके वेरी नाइस තව මොනවද තියෙන අපිට බලන්න දෙන්න දෙන්න right තව මොනවද තියෙන්නේ අම්මෝ S2
ඉලංකාර වුණා මිලා ඊට එළියට ඉලංකාර වුණාට කමන්නේ අහංකාර වෙන්න එපා යම්මා සමහරයි යම්මට ගැව යම්මා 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 ආ තමනති ආ මේ වීඩියෝ එක හිට කලිනුත් දාලා තිබේ ඒකම රීපෝස්ට් කළා වෙරි නයිස් Thank you. PewDiePie vs T-Series was 4 years ago. 4 නෙමෙයි 3 years. අවුරු තුනකට කලින්. හැබැයි අවුරු තුනක් කියන්නේ damn ගොඩක් කල් වෙනවා. 2018 19 20 21 අවුරු තුනක් boys. damn. ඒ කියන්නේ මම channel එකත් පටන් අරන් අවුරුදු අම්මට සිරි 4ක් වෙනා මේ November වලට. ආනේ. මම channel එක wow. November දෙවෙනි දතකෝද මම පළවෙනි වීඩියෝ එක දැම්මේ. එතකොට අවුරුදු 4ක් වෙනා මගේ channel එකට. November පළවෙනිද හරි දෙවෙනිද හරි. Wow. It's been so long. I didn't realize. 2017 දැම්මේ. 2017 November 2ද කොහෙද? 2019 2020. 2019 2021. අවුරුදු 4ක්. Yes. Wow. මුස්ලිම් දඩයක්කාරයෙක් තමන්ගේ දිහට තුවක්කුව මානං බලන් ඉන්නවා දැක්කම වල්ලූරා අඩෝ දැට් සිලිකල් බං කුරානි කියලා නැද්ද හූතෝබ අඩෝ ඉලික එම හොඳ නෑ නේද කුරානි කියලා දිනා නේ ඌර මරන්න බෑ කියලා කන්න බෑ කියලා නේ ආ මෙන්න පෝ කමුළු සිම්රා මනියා කොට වෙහිකල් ඉන් ෆාර් ක්‍රයි 6 සිවිලියන්ස් මයි ටයිම් හැස් කම් සීවිනියස්ලා නෙමෙයි එතන ළඟපාතින් ඔක්කොම ඉවරයි සත්තු කරපොත්තු නයි ගැරඩි පුතියලා ඔක්කොම ලෙෆ්ට් වෙනවා මේක මොකද්ද මේ මන් දැක්ක මේ ලාරයි ලාර නෙමෙයි සචිනි චබි මොකක් හරි සීන් නැද්ද හරි තියෙනවා වීඩියෝ එකක් මං කිව්වා මේ බැලුව ටිකක් වෙයි වටහත කරගුණේ ගිනි තියලා පෙට්‍රල් පිච්චුනේ මමයි නුඹේ ආදර ලයන වෙරි නයිස් ගුඩ් බදන් ෆෙර් ඇන් ලව්ලි ආ what is this Imran what is this මණිගර් පිටුපස තිබෙන ලයිට් එක අවුල් නෑ අවුල් සුදු පාටයි ලාරක්කව ගෙදරට ගෙනල්ලා ගේම මොකක්ද කපිල ඕනේ චනුක් සෝබ් ලයිට් එක හොදයි නියොන් ලයිට් එකක් දාමු නියොන් ලයිට් එකක් අපි දාන්න හිතන් ඉන්න බලමු මේක දැනට කොහොමද තියෙච්ච දැන් දැන් මේ මේක ඔය පෝල් එක ගියේ මේ අර ලයිට් එක සෙටින් මයිකන් එක වගේ තියෙන දවස්වල කියන්නේ ඊයේ පෙරේද දැන් මේක අද වෙනස් වුණානේ මෙහෙමද හොද නැත්නම් අර විදිහට කියන බල චැට් එකේ කියන බල චැට් එකේ මෙහෙමද හොද නැත්නම් අර රවුමටද නැත්නම් වෙන විදිහකටද මේකත් හරි නැද්ද දෙකම හරි නැද්ද කියන බල මනියා පච්චයාගේ YouTube එකේ නම මොකද්ද? Ramod Gaming with Komlo කියලා තියෙන්නේ. Ramod Gaming with Komlo. අර වෙදියලු මෙහෙම හොදයිලු ඕන පුකක්ලු. ඔහොම හොදයිලු, ඔහොම හොදයි, ඔහොම හොදයි. ආ මෙහෙම හොදයිලු නේ ගොඩක් කට්ටිය. ඔහොම හොදයිලු. මෙහෙම හොදයි, රවුම හොදයිලු. ගොඩක් කට්ටිය කියන්නේ මෙහෙම හොදයි කියලා. මේකත් හොද නැත්තම් කියන්න අපි තවත් විදිහ ට්‍රයි කරමු මම හිතන්නේ මේක හොදයි මාත් හිතන්නේ මේක හොදයි එක්කෝම හොදයි කෞෂංග එල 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 මම එහෙනම් මෙහෙම තියන්න තව ලයිට් එකක් එන්න තියෙනවා බොයිස් ඒක ආවට ඒක ටිකක් ලොකු වෙයි මම හිතන්නේ ඒක සීන් එක ඒක මේ මෙතන ෆ්‍රේම් එකට සෙට් කරන්න බැරි වෙයි මේ ෆ්‍රේම් එකට සෙට් වෙන විදිහට සෙට් කරන්න බැරි වෙයි ලොකුවට තියෙනවා මං හිතන්නේ ඒක අපි බලමු ආවට පස්සේ තමත් මනියගේ ලයිට් එක හොදට බලන්න ඒක සෙටින් අයිකන් එක වගේ අපිට ඒක ක්ලික් කරලා මනියව හරි කපිලව හරි තෝර ගන්න පුළුවන් big brain big brain යෝහන් දරංජ සර් ආයිත් ලාරවත් හොර ගේම් එකට එක්කන් එන්න හරි හරි සිම්ප් නෙමෙයි යෝහන් ඉස සිම්ප් අපි ගාමු මේ ෆැස්මෝෆෝබියා වෙලා ගාමු කට්ටිය එකතු වෙලා බෑ මට ගණිත මං ඔබේ මනිත් ගණිත නම් පුළුවන් මචං ආ නිකන් පල්පත් දාන්න බා මේ මොකද්ද මං අර 9 මාරට එනවා කියලා ඊට පස්සේ
පරක්කු වුණා කියලා නේ මේ ටයිටැනික් සොම් එක දාන්න ඕද නැහැ ටයිටැනික් එකේ කොපිරයිට් ස්ට්‍රයික් මේ කොපිරයිට් ක්ලේම් නෙමෙයි වීඩියෝ එකම ඩවුන් වෙන සීන් එකක් තියෙනවා මේ මොද්ද මේ මගේ පරණ කොලෑබ් එකක් ලික්විඩ් ෂෝ එකක් එක්ක මං හිතන්නේ ඒකෙන් තමයි හදන්නේ ඇත්තටම මේ හරි බරදී මං හිතන්නේ ලංකාවේ අර මේ මේ මොකද B කියලා ගහන්න B කියලා හදන්න බෑ බං මේකේ මේක B කියලා හදන්න බෑ මං හිතන්නේ B කියලා හදන්න පුළුවන් වෙයි කියලා මං try එකක් දෙන්නම් B කියලා හදන්න පුළුවන්ද කියලා ඉඳ බලන්න අතන කෑලි 6ක් තියෙනවානේ 1 2 3 4යි බෑ B කියලා හදන්න බෑ B කියලා හදන්න අමාරු ඉන්න තුනක් මෙහෙට දැම්මොත් මේකයි මේකයි බෑ B කියලා හදන්න බෑ කෑලි මදි කෑලි මදි කෑලි මදි බොයිස් අර එකෙනෙක් ඉන්නවනේ අර ටොයිලට් හොද හොද ගෙවල් ගාන යන දොරවල් කඩায় නෑ කඩায় යන වොෂ්රූම් එකේ ඉඳින් දන්නේ නෑ දොරවල් කඩන් යන්නේ වොෂ්රූම් එකේ ටොයිලට් එකේ වඩිලා ඉන්නකම් පිට කළා යන්නේ හොදනවා ඉතින් එහෙම කරන්න හොඳ නෑ සහ මේක ආ උන්ද සම්බවන්න හවුද දන්න මල්ලි දොර ලොක් කරගන්න බෑ මෙච්චර බාත්รูම් තියෙනවා මං මෙච්චර බාත්รูම් තියෙනවා මං ඕකේ තමරක් තියෙන තව තියෙනවද බලන්න අපිට තව තියෙනවද B කියලා ගාමු තව පාර්ට්ස් අරන් බලමු බලමු B කියලා ගහන්න පුළුවන් වේද කියලා තව ටිකක් කරන් බිත්තිය දෙකම ගහන්න බලමු ඒ කැරි වෙනවම ගන්න තියෙනවද දන්නේ නැහැ මචං මේක මේ මං මේ මේක මට තාම තේරෙන්නේ නැහැ මේ මං හිතන්නේ මම බැලුවම තේරෙනවා මොකක් හරි සීන් එකක් ඒත් මේ ස්කුවිඩ් ගේම් එකේ සීන් එකක් කියන බලන්න ඕගොන්ට තේරෙන්නේ නැහැ කොහමද අයිපයි සුප්පට දෙන සීන් එකක් තියෙනවා මං හිතන්නේ මේකේ ස්කුවිඩ් ගේම් එකේ එහෙම එක්කෙනෙක්ම තෝරලා මරණ සීන් එකක් තියෙන රැන්ඩම්ලි නේ මාතින්න F in the chat for Hi-Fi Koopa. තෝරන්න නෙමෙයි. ආ තෝරන්න නෙමෙයි ද මරන්නේ. මම බලලා නැහැ. මම බස් ස්පොයිල් කරන්න එපා. ස්පොයිල් කරන්න එපා ප්ලීස්. මම බලන්න. මම අර සසිනි ශාදිගේ එක ප්ලේ වුණේ එක ඕන්නේ නැහැ බලන්න. මේ මොද්ද? Happiness memories. disconnect na Happiness memories boys games වලින් පරදිනුනුන මරණා ආ games වලින් පරදිනුනුන මරණා නිතිය අතන කට්ටිය නිකන් නිකන් අර බයලා බයලා ඉන්නේ කවද මරන්නේ කවද මරන්නේ වගේ පරදුණෙක් කෙනා දන්නවද කවුරුත් හැමෝම නේද නැද්ද sorry babe this pie t-shirt stays on during sex of course මේක මං ඇදගෙන තමයි sex කරන්නේ Animal rights organization demands Ubisoft remove Far Cry 6 minigame. PETA's feathers ruffled by Far Cry 6 demands justice for roosters. Make it easy, isn't it? My God, PETA. Fucking. Hellseed killer game map. Tina, or bang make a deck. Come, me video shape. Bello, but bang okkam bello. Nani shape make a girl bello. Mokada me. Matra. Ito make a spoiler. Nani sa.
මේ මෙහෙල් සිට කියන ගේම් එක හැබැයි තාම රිලීස් වෙලා නැහැලු මං බැලුවාම ඉතින් අපි ප්ලේ කරන්න කොහමද දන්නේ ඔලිය ඇස්ස් දන්නේ හෙල්ලුනත් මරනවා ආ හෙල්ලනේ කවලු මරන අර 1 2 3 බම්බල් බී වගේ සින්නද ඩෝන්ට් ස්පොයිල් ස්පොයිල් කරන්න එපා හැබැයි නේමද ඕ නෝ ඉට්ස් මැත්ස් ඕ නෝ ඉට්ස් මැත්ස් ඉට්ස් නෝ ඉට්ස් මැත්ස් බොයිස් ඊන ගොඩක් බෙදනවා රෝද 3ක් එයි බනිස් ගොඩක් බෙදනවා රෝද 3ක් වැඩි කරනවා ඊන ගොඩක් බෙදනවා බනිස් ගොඩක් එතනින් එතකොට බනිස් ගොඩක් කැපෙනවා එතකොට ඊන ගොඩක් හරි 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 ඒක තේරුණා එතකොට ඊන ගොඩක් උඩ රෝද 3ක් එහෙමද ඊන ගොඩක් උඩ බනිස් ගොඩක් ඈ නෝ මොකද්ද මේකේ තේරුම මීම් එකේ සිකුරාද දාපු එක දැන් ඇප්‍රූව් කරලා තියෙන සිම්රාට කියන්න වරුණ සක්කිලිය බේකෝන් සක්කිලිය බේකෝන් රෝද 3ක් උඩ හීන ගොඩක් ඇත රෝද 3ක් උඩ හීන ගොඩක් ඇත රෝද ගොඩක් උඩ මට අහලා වරුදු ඒකන් නිකන් 3 wheel එකක් විතරයි මට තේරෙන්නේ නැහැ මම හිතන් chat එකකට කියලා තේරෙන්නේ නැහැ yes සක්කි ලැබෙයි කොන් explain it yourself sorry babe this party just stays on during sex you can put on your pants too cuz like you ever gonna have sex lol ah okay you blight me උඩ වන් නිසා 3 wheel and the low one නිසා චූම් පාන්නයක් උ හරි හීන ගොඩක් උඩ රෝද 3ක් බනිස් ගොඩක් හීන ගොඩක් රෝද 3ක් බනිස් ගොඩක් හීන ගොඩක් what the fuck does that mean මචං බනිස් no no okay මේක තේරෙන්නේ නැහැ උඹනම් ටියුබ් ලයිට්ලු ඊට පස්සේ බනිස් ගොඩක් උඩ රෝද 3ක් හීන ගොඩක් උඩ බනිස් ගොඩක් නෑ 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 fucking hell රෝද 3ක් උඩ බනිස් ගොඩක් උඩ හීන ගොඩක් හරි එතකොට බනිස් ගොඩක් කැපෙනා හීන රෝද 3ක් උඩ හීන ගොඩක් ඔව් whatever fuck this 100k sub වලදී set වෙමු කියලා කිව්ව මතකද දන්නේ නැහැ set වෙන්න plan එකක් තියෙනවා අපි බලමු කොරොනත් එක්ක පුළුවන් වෙයිද දන්නේ නැහැ කරන්න ඒක උඩ නැමේ පකොන් බෙදීම බෙදීම තමයි මං කිව්වේ බෙදීම පැත්තකින් තියලා වෙන මොකක් හරි මීනින්ග් එකක් තියනද කියලා මං අතන බලන්නේ මට බලන්න නැහැ තේරෙන්නේ නැහැ ඕන්නේ නැහැ දේවල් ඉක්ෝස් චූන් පන් I don't understand මේකත් මං බැලුවා මේකත් මේ ගේම් එකත් මේ ෆැස්මෝෆෝබියා වගේ ගේම් එකක් අල්ලු හැබැයි මේකේ රිවියුස් හරි නැහැ කියලා තියෙනවා මචං මික්ස් රිවියුස් ලු පළවෙනි පාර ෂේප් ලු ඊට පස්සේ ඒ කියන්නේ පළවෙනි පාර ගහද්දී ආතල් ලු ඊට පස්සේ කිසිම මේ ආතල්ලක් නැහැ ලු මේ ගේම් එකේ රිවියුස් වල එහෙම තිබ්බා අපි බලමු ඕන එක වෙලාවක එක දවසක් හරි ගහන්නේ මොනවා ටියුබ් ලයිට් කියන උන්ටත් ඕක තේරෙන්නේ නැහැ බොසන්න එකේ මං කියන්නේ ඔය බොරුවට ටියුබ් ලයිට් ගාන ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ එහෙනම් තේරෙනවා මං එක්ස්ප්ලেইন කරන්නකෝ chat එකේ හරි මීනින්ග් එක Isara Mania, welcome to the stream, boys and girls. I'm your host, your boy Mania. Them Mania. Welcome to the stream, boys and girls. I'm your boy, your host Mania. Nah, nah. Eka. Hema mukakkat wenna san nah yalu ne. Eka mana sareng. Eka mang hitala kiyana kan ne me. Eka mang hitala ne me. Eka thamai mang kiyanne kiyala. Eka e welata kiyawena. I'm your boy kiyalat kiyawena. Nah, I'm your boy, your host kiyalat kiyawena. I'm your host, your boy kiyalat kiyawena. Doesn't have to be the same every time. Ek exchange you know. Gana ganna pa, right? Poda poda dannada daangana doonga. Bari unata gatulu ganita man ube tube line manith. Mata 5900 ak thiyena mekada. Ha? 231 ak share speed yaku. Thanos Thanos. Hi sa stream ek iwaruna gaman aave mage මග නවත්තන්න බෑනේ හෙ හෙ යෝ සරු සරුත්
අපි දැන් නවත්තන්න කියලා හැදුව අපරාද සෙනුසුරු ඔය ඉවර කරලා ස්ට්‍රීම් එක කන්ටිනියු කරන්න තිබ්බ ඔය ඉදිකන වෙල්කම් ටු ද ස්ට්‍රීම් සෙනුසුරු ඔයගේ මොකද්ද මේ මේක නම මම පස්සේ බලන්න ඔයගේ ස්ට්‍රීමින් පේජ් එකේ නම ඉස්සර දාපු එකම නේද ආව් මේක අපි එදා කියවුවද කොහෙද රයිට් රට ක්‍රයි රට කයි මචං හරි අපි මෙතනින් නවතුමු බොයිස් ඇන්ඩ් ගර්ල්ස් මෙතනින් නවතුමු රත්නේ වෙනුවෙන් වීඩියෝ එකක් හදලා තිබ්බා ගැම්මත් තමයි මම මේක දැක්කා වෙරි නයිස් 78ක් තියෙනවා සියස් නයිස් මන්නේ තසගේ ස්ට්‍රීම් එක බැලීමෙන් ඉංග්‍රීසි දැනුම වැඩි කරගත හැකි ඕකේ නයිස් ටු හියර් අබවුට් දැට් හරි හරි එල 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 මෙතනින් නවතුමු මෙතනින් නවතුමු yes මෙතනින් නවතුමු මෙතනින් නවතුමු ද ලයිව් එක ඕකේ බොයිස් මෙතනින් නවතුමු 1400 බලන් ඉන්න පුළුවන් නම් පුළුවන් නම් නෙමෙයි ඔයගොල්ලෝ සබ් කරලා නැත්තම් ඕ ෆක් ගෝ මිනා මිනා අර කොලපාර කැත කොලපාර ලක්කයිද අපිනම් ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අපි හෙට සෙප්තැම්බර් පාක්‍රයි 6 එකත් එක්ක ෆාක්‍රයි 6 අපි හෙට ගහනවා සිකුරාදා සමහරක් විතර ගයි ෂුවර් නෑ අපි බලමු වීකෙන්ඩ් එකක් සමහරක් විතර ගයි අපි බලමු මොකද ෆාක්‍රයි 6 එක මං ආසාවෙන් ඉන්නේ ගහන්න මං හිතන ඔයගොල්ලෝ ෆාක්‍රයි 6 එකට ආසයි කියලා මං හිතන්නේ ගොඩක් කට්ටිය එකට ආසයි මේ මාත් පට ආසාවෙන් ඒක ගහනවා මදුක මණ්ඩර ගුඩ් නයිට් මණිතස ජී ජී ස්ටේ සේෆ් රෙස්පෙක්ට් කියලා තියක් එලගරි මං හිතන්නේ ගොඩක් කාලකට පස්සේ මං හිතන්නේ පවුලෙනි පවුලට මන්ද අපි මෙච්චර වෙලා පයින් ස්ට්‍රීම් එක ඉවර කරන්න 10යි වෙලා වෙරි නයිස් ඉතින් අද අපි ස්ට්‍රීම් එක ස්පොන්සර් කරලා තිබ්බේ Red Bull එකෙන් Red Bull Mobile Esports Open Championship එකත් එක්ක තමයි අද අපි ස්ට්‍රීම් එක කරේ අපි ප්ලේ කරේ ක්‍රිකට් මැච් එකක් ක්‍රිකට් ගේම් එකක් ප්ලේ කරේ ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ගේම් එක දාගෙන මේ ටෝර්නමන්ට් එකට ජොයින් වෙන්න ප්ලේ කරලා බලන්න ඒ වගේම yeah that's it that's it අපි හෙට සැප්තැම්බර් yes that's it boys and girls thank you for supporting thank you for subscribing thank you for liking star save pemoda thank you donate කරපු pemoda thank you අපි ආයි හෙට සැප්තැම්බර් Far Cry 6 එකත් එක්ක until then stay awesome stay safe and respect good night nugi tirtha gobidu pemoda good night bye